नमो बुद्धाय नमो बुद्धाय नमो बुद्धाय नमो बुद्धाय नमो बुद्धाय नमो बुद्धाय नमो भगवतो अरहतो सम्मा सम्बुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स बुद्धं शरणं गच्छामि धम्मं शरणं गच्छामि संघं शरणं गच्छामि द्वितीयम्पि बुद्धं गच्छामि द्वितीयम्पि धम्मं शरणं गच्छामि द्वितीयम्पि संघं शरणं गच्छामि तृतीयम्पि बुद्धं शरणं गच्छामि तृतीयम्पि धम्मं शरणं गच्छामि तृतीयम्पि संघं गच्छामि साधु साधु पानातिपाता वीरमणी सिक्खापदं समादियामि सतुन मेरीमिन वेलकीम नम्मु शिल्पदय समादन विमी अदिन्नादाना वीरमणी सिक्खापदं समादियामि सोरकमिन वेलकीम नम्मु शिल्पदय समादन विमी कामे सुमिच्छाचारा वीरमणी सिक्खापदं समादियामि वरदि काम सेवनयिन वेलकीम नम्मु शिल्पदय समादन विमी मुसावादा वीरमणी सिक्खापदं समादियामि बोरुकीमिन वेलकीम नम्मु शिल्पदय समादन विमी सुरामीरय मज्जपमा दट्ठाना वीरमणी सिक्खापदं समादियामि मत्पेन्हा मद्रव्य भावितयन वेलकीम नम्मु शिल्पदय समादन विमी
උතුම් තිසරණ සහිත වූ මාගේ මේ සීලය මේ ජීවිතයේ යහපත පිණිසද පරලොව සුගතිය පිණිසද නිවන අවබෝධ වීම පිණිසද උපකාර වේවා සාදු සාදු ඒ භාග්‍යවත්තු අරහත්තු ගෞතම නම් වූ අපගේ සම්මා සම්බුදු රජාණන් වහන්සේ ඒකාන්ත වශයෙන්ම අරහං වනසේක සම්මා සම්බුද්ධ වනසේක විජ්ජාචරණ සම්පන්න වනසේක සුගත වනසේක ලෝකවිදු වනසේක අනුත්තරෝ පුරිස ධම්මසාරථී වනසේක සත්තා දේව මනුස්සානං වනසේක බුද්ධ වනසේක භගවා වනසේක මෙසේ අනන්ත වූ අප්‍රමාණ ගුණයත්තා වූ ඒ භාග්‍යවත්තු අරහත් සම්මා සම්බුදු රජාණන් වහන්සේට මම නමස්කාර කරමි මාගේ නමස්කාරය වේවා සාදු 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 ඒ භාග්‍යවත්තු අරහත්තු සම්මා සම්බුදු රජාණන් වහන්සේ විසින් දෙවියන්ගේද මිනිසුන්ගේද හිතසුව පිණිස ලෝකානුකම්පාවෙන් යුතුව දේශනා කොට වදාරන ලද චතුරාර්ය සත්‍ය ප්‍රකාශිත මිහිරි ශ්‍රී සද්ධර්මය ස්වාක්ඛාත වනසේක සන්දිට්ඨික වනසේක අකාලික වනසේක ඒහි පස්සික වනසේක
ओपनायिक वनसेक पच्चत्तं वेदितब्बो विन्योहि वनसेक सतर अपायन मुदवन सुगति सप सलसन ससरिं एतेर करवन अमा निवनट पमुनुवन हे श्री सद्धर्मयट मम नमस्कार करमी मागे नमस्कारय वेवा साधु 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 ए भाग्यवत्तु अरहत्तु सम्मा सम्बुदुरजानन् वहन्सेगे श्रावक संघ रत्नयवन सारिपुत्त महारातन वहन्से महामुग्गल्लान महारातन वहन्से महाकस्सप महारातन वहन्से आनंद महारातन वहन्से अंगुलिमाल महारातन वहन्से अनुरुद्ध महारातन वहन्से मिहिंदु महारातन वहन्से आदि उतुम महारातन वहन्सेला प्रमुख कोट मार्ग फललाभी आर्य महासंघ रत्नय सुपटिपन्न वनसेक उजुपटिपन्न वनसेक न्यायपटिपन्न वनसेक सामीचिपटिपन्न वनसेक आहुनेय वनसेक पाहुनेय वनसेक दक्खिनेय वनसेक अंजलिकरणीय वनसेक लोवट उतुम पिंकित वनसेक बुदुरजानन वहन्सेगे धर्मयेन उपन्नाउ आर्य महासंघ रत्नयट मम नमस्कार करमी मागे नमस्कारय वेवा साधु साधु मिन्वा
වසර 2635කට පෙර දඹදිව් තලයේ ලුම්බිනි සල්වනයේදී අපගේ බුදුරජාණන් වහන්සේ මනුලොව උපන්සේක මින් වසර 2600කට පෙර නිරංජරා ගන්තිරයෙහි ඇසතු බොරුක්සෙවනේ වජිරාසනය මත වැඩ සිටි අප බුදුරජාණන් වහන්සේ තුන්ලොව ජයගෙන උතුම් සම්මා සම්බෝධිය සාක්ෂාත් කළසේක ඒ සම්බෝධියෙන් පසු හතලිස් පස් වසරක් මුළුල්ලෙහි දෙව්මිනිස්ලෝ සතුන් සසරින් එතෙර කරවා අමා නිවනට පමුණුවා අමා වැසිවස්සවා මින් වසර 2555කට පෙර අසුවැනි වියෙහිදී කුසිනාරානුවර උපවර්තන සල්වනයේදී පිරිනිවන් පාවදාලසේක එසේ පිරිනිවන් පාවදාල බුදුරජාණන් වහන්සේගේ ඒ සම්බුදු සිරුර රන් දෙනක තැම්පත් කොට රන් පියනකින් වසා සඳුන් දරසෙහි තැම්පත් කළ විට මහා කස්සප මහරහතන් වහන්සේගේ අවසන් වන්දනාවෙන් පසු දෙවියන්ගේ දේවානුභාවයෙන් ඒ සඳුන් දරසය ගිනිඇවිල ගත්තේය දරසය ඇවිලීගිය පසු අහසින් ඇදහැලුණු සුවඳ පැන් වරුසාවෙන් ඒ දරසය නිවීගියේය රන් දෙන හැර බැලූ කල්හි ඒ සම්බුදු සිරුර වෙනුවට ද්‍රෝණ අටක් පමණ වූ
सर्वज्ञ धातून वहन सेला एरांदिने वैदसिति सेक साधु साधु बंबलोव वैदसितिन देवलोव वैदसितिन मनुलोव वैदसितिन नालोव वैदसितिन ए सर्वज्ञ धातून वहन्सेलाट मम नमस्कार करमि मागे नमस्कारय वेवा अप बुदुरजानन वहन्से संबोधिय लबन मोहते दी सेवन सलसालू जय श्री महाबोधिन वहन्सेट मम नमस्कार करमि मागे नमस्कारय वेवा साधु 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 नमस्कार वेवा बुदुरुवनट समदा बुदुहिमि शरणयामि नमस्कार वेवा दम्रुवनट समदा सदहं शरणयामि नमस्कार वेवा संगरुवनट समदा महासंग शरणयामि नमस्कार वेवा तुनुरुवनट समदा तिसारन शरणयामि साधु गरुतर महासांगरत्नीन अवसराय पिंगवत्नी अदापि मेवेलावे सूदानं वन्ने बुदुरजानन वहन्सेगे अदहस टिकक असन्नाय उन्वहसेगे शीती पहल विच्च अधास्तमय अपि धर्मे खेला कियाने इसल्लाम बुदुरजानन वहन्सेट संबोधियत पत्तुनाट पासे धर्म देशनावट उनांदुवक केती उने ने ये धर्मदेश नावटुनांदुवक्केति सामान्य लोकयागे सिते तीन्ने लस्सनट इन्न केमेत्ता एतकोटे लस्सनट इन्न केमेत्त ऐति वुनहम एकिना ये केमेत्ते बेस गन्नवा तीरुनाद किया දැන් ධර්මයේ තුල විස්තර කරන්නේ
යම් ඇල්මක් ඇද්ද ඒ ඇල්ම නැති කරන්න එතකොට ඒ ඇල්ම නැති කිරීම මේ ලෝකේ කැමැත්තෙන් වාසය කරන එක්කිනාට එකපාරට එකඟ වෙන්නේ නැහැ එතකොට බුදුරජාණන් වහන්සේ හිතුවා මම මේ ඇල්ම නැති කරන ධර්මය කියන්න ගියොත් මිනිස්සු මේකට කැමති වෙන එක නැහැ මට මේකේ මහන්සියක් විතරක් වේවි උන්වහන්සේගේ සිතේ අදහස ඇති වුණාට උන්වහන්සේව මනුස්ස ලෝකෙට එවපු පිරිසක් හිටියා උන්වහන්සේ මනුස්ස ලෝකෙට වඩින්න කලින් කොහෙද හිටියේ තුසිත දිවි ලෝකේ එතකොට උන්වහන්සේව මනුස්ස ලෝකෙට එවුවේ කවුද දෙවිවරු දෙවරු උන්වහන්සේට ගිහින් කිව්වා කාලෝ යන්තේ මහාවීර උපජ්ජ මාතු කුච්චියන් මහාවීරයන් වහන්ස දැන් කාලේ හරි මව කුසෙට මව මිනිස් මව කුසේ උපදින්න කිව්වා එතකොට ඒ හරි කාලේ තිබුණේ මීට අවුරුදු කීයකට කලින්ද මීට අවුරුදු 1635කට කලින් කාලේ හරි කිව්වා ඒ කාලේ ඒ මිනිස්යන්ගේ තිබුණා හරි ආසාවක් සත්‍ය අවබෝධ කරගන්න ඒ වෙනුවෙන් මේ මිනිස්සු හරියට දුක් විඳා ඒ කාලේ ආගේ කාලේ උපදින්න කිව්වා උපජ්ජ මාතු කුච්චිය මව කුසී උපදින්න කිව්වා සදේවකන් තාරයන්තු බුද්ධස්සු අමතම් පද දෙවි මිනිසුන්ව ඉතර කරවන්න මේ නිවන අවබෝධ කරන සීක්වා කිව්වා එතකොට දෙවියන්ව ඉතර කරවන්නත් මිනිසුන්ව ඉතර කරවන්නත් තමයි දෙවියෝ විසින් බුදුරජාණන් වහන්සේව මනුස්ස ලෝකෙට එවුවේ මේක කලාතුරකින් ලෝකේ සිදු වෙච්ච දෙයක් ආයමත් කෙනෙක්ව එවනවා මනුස්ස ලෝකෙට දෙවිවරු මේ කාලේ නෙමෙයි ඒ ඉවන්ති මිනිසුන්ගේ ආයුෂ අවුරුදු 80000ක් ඒ එවණෙක් කිනාගේ නම මොකද්ද මෛත්‍රී ඉතික් ඒ බඳු මිෂන් එකකට කවුරුත් නැහැ බුදුරජාණන් වහන්සේ මනුස්ස ලෝකෙට වැඩම කරපු දවස් ඉඳලා උන්වහන්සේට ආරක්ෂාව සැපෙව්වා ඒ පිරිස. උන්වහන්සේ දුෂ්කර ක්‍රියා කළානේ. දුෂ්කර ක්‍රියා කරද්දී උන්වහන්සේ ඉතර අවස්ථාවල් තිබුණා, සමහර අවස්ථාවල් තිබුණා දැඩි තීරණ ගන්නවා. උන්වහන්සේ එක්තර අවස්ථාවක හිතුවා මට හිතන විදිහට මේක කරගන්න බෑ මං සියලුම ආහාර පාන ගැනීමල නවත්තනවා මම නවත්තලා වීරිය කරනවා දෙවිවරුයවිල්ලා කිව්වා කරන්න එපා ඕක ආහාර පාන නොගෙන හිටියොත් අපට සිද්ධ වෙනවා ඔබ වහන්සේ අකමැත්තෙන් හරි මේ රෝම කූපාසයෙන් හරි දිවි ඕජස් දාලා ඔබ වහන්සේගේ ජීවිතය පවත්වන්න. එතකොට දෙවිවරු බලාගෙන ඉන්නවා උන්වහන්සේ අවබෝධ කරනකන්. කුමාරි උන්වහන්සේ දුෂ්කර අවස්ථා සියල්ලම ජයගත්තා නේ. ඒ ඔක්කොම පහු කළා. පහු කළා උන්වහන්සේ ජීවිතේ දිනපු තැන මං හිතන්නේ මෙතනත් ඇති ගිහිල්ලා ඇස්තකින් දැක්වාය උන්වහන්සේ ජීවිතේ දිනපු තැන බුද්ධගයා ඉතින් උන්වහන්සේට ඇති වුණානේ අදහසක්
මොකක්ද ඇතුනේ මේ ධර්මයේ කියන්න ගියොත් මම මේ අවබෝධ කරපු එක මිනිසුන්ට තීරණ එක නෑ එවලේ සහම්පති බ්‍රහ්මරාජයා මේ උන්වහන්සේ සිතපුදී දැක්කා බුදු කෙනෙක් සිතපුදී පවා ලෝකේ දකින්න පුළුවන් අය ඉන්නවා එතකොට ඒ සහම්පති බ්‍රහ්මරාජයා ඇවිල්ලා බුදුරජාණන් වහන්සේට කියා හිටියා අනේ ස්වාමීනි නස්සති වත බෝ ලෝකෝ ලෝකේ ස්වාමීනි නැසෙන්න යන්නේ විනස්සති වත බෝ ලෝකෝ ලෝකේ වෙනසෙන්න යන්නේ සම්මා සම්බුදුරජාණන් වහන්සේට ධර්ම දේශනාවට සිත නැමෙන්නේ ඊට පස්සේ හරි ලස්සනට ඒ ආරාධනා හරි ලස්සනයි ඒක හරි පුදුමයි කියන විදි උට්ටේහි විජිත සංගාම යුද්ධෙන් දිනු තනත්තානනි නැගිටින්න සත්වාහ අනන ණය නැති තනත්තානනි නැගිටින්න ගල් කරවානෙනි නැගිටින්න විචාර ලෝකේ ලෝකේ හැසිරෙන්න ඇවිද යන්න හරි ලස්සනයි වචනනේ කියනවා පඤ්ඤා පාසාද මාරුහිය ප්‍රඥාවෙන් හදපු ප්‍රාසාදයට නගින්න ඔබ වහන්සේ ළඟ තියෙනව දැන් ප්‍රඥාව මේ ප්‍රඥාවෙන් හදන ප්‍රාසාදයට නැගලා මේ දුක් විඳින ලෝකෙ බලන්න බුදුරජාණන් වහන්සේට කවුද මේ කියන්නේ සහම්පති මේ දුක් විඳින ලෝකෙ බලන්න කියන දේසීතු භගවා ධම්මං භාග්‍යතුන් වහන්ස ධර්ම දේශනා කරන සීක්වා අඤ්ඤාතාරෝ භවිස්සති අවබෝධ කරන අය ඇති වෙනවා කියලා කිව්වා ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ මේ කාරණේ අහලා උන්වහන්සේ පාවිච්චි කළා බුදු ඇස දැන් බලන්න කිව්වේ ප්‍රඥා ප්‍රාසාදයට නැගලා බලන්න කිව්වනේ එතකොට ඒ ප්‍රාසාදේ මොකෙන් හදාපු එකක්ද ප්‍රඥාවෙන් ප්‍රඥාවෙන් හදාපු ප්‍රාසාදයට නැගලා බලන්න කිව්වා උන්වහන්සේ ප්‍රඥාවෙන් හදාපු ප්‍රාසාදයට නැගලා නැගලා දැන් මේ අපේ ඇස නෙමෙයිනේ මේ ඇසට කියන්නේ මාංශ චක්කු මස් ඇස බුදු ඇස බුදු ඇසෙන් බලන්න කියන්නේ උන්වහන්සේ ඥාන දෙකකින් උන්වහන්සේගේ ඥාන දෙකකින් ලෝකෙ බලන එක ඥානයක් ආසයානුසේ ඥානේ උන්වහන්සේගේ ඥානයට අපේ මානසික ස්වභාවය ස්කෑන් වෙනවා අපේ මානසී තියෙන දුර්වලකම් අපේ ජීවිතේ තියෙන අඩුපාඩු පුරුදු මේවා ස්කෑන් කරන්න පුළුවන් ඒකට කියනවා ආසයානුසේ ඥානේ තව ඥානයක් තියෙනවා ඒකට කියනවා ඉන්ද්‍රිය පරෝ පරියත්ත ඥානයි අපට ධර්මයේ අවබෝධ කිරීම පිණිස අපේ සකස් වෙලා තියෙන දේවල් දැන් සමහර පුංචි දරුවෝ ඉන්නවා පොඩි කාලේ ඉඳලා දුවනවා ඉස්කෝලේ ගියා දුවනවා දුවලා තමයි තරඟවලට යනවා. එතකොට අනාගතය කවුද වෙන්නේ? දුවන පැත්තට යොමු කරනවා යා වගා කරන්න දාන්නේ. තව ළමයි ඉන්නවා චූටි කාලේ චිත්‍ර අඳිනවා. එතකොට වෙන කිසි දෙයකට එයාගේ ආසාවක් නැහැ.
या आस चित्रवल इतकोट याट दान तव समहार चूट कल मे पोड़ी मोट बाइक पुंची वाहन खड खड हदर गिदर तीन बड़ या खडन यदान इंजीनियर विक्रा इतकोट मे वगे स्वभाव मनुष्य की नैद तीन मे वगे आप इंद्रिय पर्व पर्याप्त ज्ञाने बला लौकिक निमे इंद्रिय पर्व पर्याप्त ज्ञाने बला मनसोट इनकोट धर्म अवबोध कर पुलवा देवल या तुकत विलाद धर्म अवबोध कर पुलवा वासना या तुन अदा स्कैन कल बल निकट तम की इंद्रिय पर्व पर्यत ज्ञान मे दिखे उन्नवास बेलव बलदि उन्नवास दिखा मे लोके समार विनवा हरी अमार यमक तोरल तेरुंगे तव समार विनवा भूम लेसिंग आट यम कारण तोरल पुलवा तव समार विनवा गातुत मत अतारे तव समार विनवा इमने ओण विलाग तमगे मत अतारे लेस्ती तव समार विनवा लेसिंग आबोद करन पुलवा इतकोटे बुद्रजान हसी देख अरे लेसिंग आबोद करन पुलवा इक्कीना मतवाद अलगत्ता मातारी नमार निमे लेसी इक्कीना मेगुलु निकांग पिपी के नेन निलु मल वगे कीना तव समार विनवा कोच्चर कीवत तेरे ये गोलू वातुराशी नीलू पोट अगे उन्नासी मेक देख देखला उन्नासी तीरने मे धर्म देश उन्नासी ब्रह्म की सहपति की मम्मी पीडवाक्यतिवीन अमुदी स्वंती नय असत्व केला उन्वांसी लोकेट धर्म देश पटंगत्ता एदुकट उन्वांसी इसल्लाम धर्म देश हेवे इंद्रिय दमने वेच्च पेवित्तिक्वद गीक्वद पेवित्तिक्वद इसल्लाम उन्वांसीट मतक्कुने खावद पासगमानु निवे आलार कालाम उन्ना सीतु मिया इन आलयम को देगुल होंदट्टम दमने वेच्चा ए वेद्दी सतीकट कलिन मरिला ईट पास्से इतु एहनम गिया एयाट अवस्थावक् नैतु गिया या इपदुन्नी अरूप लोके निसा संबंध वेन्न बै ईट पास्से हितुवा ईलंग एक्केना कवुद उद्दक रामपुत्र देवी के निक्कीवा स्वामी ईयरे मला के कनगाट ईट पास हितुवा दंगे नंग अवबोधक सूदान वेच पिर्स खाऊदी उन्वास देख ओ पश्वग भिक्षु उन्वहसीला उन्वहसीला आट देश गिया ईट पास उन्वहसी गि धर्म देश दिगटम करगन गिया एम आदि उन्न दंग अवबोध करनाय पहलवेन मुखाद अवबोध करनी दुख नमु आर्य सत्य प्रहाणी करनाय पहलवेन मुखाद प्रहाणी करनी दुख समुदय आर्य सत्य साक्षात्करनाय पहलवेन मुखाद साक्षात्करनी दुख निरोध आर्य सत्य प्रगुण करना पहलवेन मुखद प्रगुण करानी दुख निरोध गामिनी पाटीपद आर्य सत्य आर्यास्तांगिक मार्ग
දැන් මේවා ඔන්න ලෝකේ කතාබස් කරන්න පටන් ගත්තා. ඒ ඔක්කොම බුදුරජාණන් වහන්සේගේ හිතේ ඇති උනේ ඉස්සල්ලාම. උන්වහන්සේගේ හිතේ ඇති නොවෙන්න කවුරුත් දන්නේ නැහැ. බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකයන් අතර ප්‍රඥාවෙන් අග්‍ර කවුද? සාරිපුත්ත මහරහතන් වහන්සේ. කොච්චර ප්‍රඥාව තිබ්බත් තනියම අවබෝධ කරන්න පුළුවන් වුණාද? බෑ. අන්තිමට හොයාගෙන ගියා. උන්වහන්සේට හිටිය තව යාළුවෙක්. උන්වහන්සේගේ ගිහි ඒ කාලේ නම උපතිස්ස. යාළුවගේ නම කෝලිත. මේ දෙන්න ගියා. ඊට පස්සේ හම්බ වුණානේ රහතන් වහන්සේ නමක්. අස්සජී රහතන් වහන්සේගේ ධර්මය අහලා අවබෝධ කළා. ඊට පස්සේ පස්සේ කාලේ බුදුරජාණන් වහන්සේ දේශනා කරා, මහණෙනි මේ ධර්මයේ තියෙන අමුතු ආශ්චර්යයක්. අමුතු ආශ්චර්යයක් මොකද්ද? රාගය දුරු කිරීම ගැන ධර්මයේ කියනවා. රාගේ සහිත එක්කෙනා ඒ රාගේ දුරු කරන ධර්මය අහන්න ආසයි. ද්වේෂය දුරු කිරීම ගැන ධර්මයේ කියනවා. ද්වේෂය තියෙන එක්කෙනා ඒ ද්වේෂය දුරු කරන්නා වූ ධර්මය අහන්න ආසයි. මෝහය දුරු කිරීම ගැන ධර්මයේ කියනවා. මෝහය තියෙන එක්කෙනා ඒ මෝහයේ දුරු කිරීම ගැන තියෙන ධර්මයේ අහන්න ආසයි. මේක උපදින්න ආසය එක්කෙනා නූපදීමක් ගැන කියන ධර්මයට ආසයි. මේක මේ ධර්මයේ ඇති ආශ්චර්යයක් කියනවා. අද්භූත දෙයක්. පින්වත්නි, බුදුරජාණන් වහන්සේ මේ ලෝකෙ දිහා බලද්දී උන්වහන්සේ දැක්කනේ මේ ලෝකේ එක එක විදියේ ජීවිත ගෙවන අය. දැන් බුදුරජාණන් වහන්සේ පිරිනිවන් පාල අවුරුදු 2555. බුදුරජාණන් වහන්සේ මොන ගැහිච්ච සීලු දෙනාම ඒ ධර්මය අවබෝධ කළාද? නෑනේ. එතකොට ඒකට වැරදිකාරයා කවුද? බුදුරජාන් වහන්සේ නෙමෙයි. මොකද ඒක එක්කෙනෙක් ඇවිල්ලා ඇහුවා, භාග්‍යතුන් වහන්සේ දැන් ඔබ වහන්සේ ධර්ම දේශනා කරගෙන යනවා, යනකොට ඔය ධර්මයේ සියලු දෙනාම අවබෝධ කරනවාද කියලා ඇහුවා. එහෙම බුදුරජාන් වහන්සේ කිව්වා නෑ, සියලු දෙනා අවබෝධ කරන්නේ නෑ කිව්වා. සමහරු අවබෝධ කරනවා කිව්වා, සමහරු නෑ කිව්වා. ඊට පස්සේ යා කියනවා, භාග්‍යතුන් වහන්සේ ඔබ වහන්සේට හොඳට ප්‍රාතිහාර්ය පාන්න පුළුවන් නේ. ඉතින් ඔබ වහන්සේ ප්‍රාතිහාර්ය පාල ඔක්කොම ගන්නකො මේ පාරට. එතකොට බුදුරජාණන් වහන්සේ අහනවා, ඔයා කොහේ කෙනෙක්ද? ස්වාමිනී මං රජගහනුවර. රජගහනුවර තියෙන පාරවල්තට වල්ගෙන හොඳට දන්නවද? හොඳට දන්නවා. සැවැත් නුවරින් ආපු එක්කෙනෙක් රජගහනුවරට යන හැටි ඇහුවොත් ඔයාට පුළුවන් හොඳට පාර කියා දෙන්න? පුළුවන් කියලා. එතකොට දෙන්නෙක් කෙනවා ඔයා ගාවට ඇවිල්ලා අහනවා පාර. එතකොට ඔයා දෙන්නටම පෙරදි, ඒ කියන්නේ දෙවිදියකට කියනවද එක විදියටම කියනවද කියලා ඇහුවා. ස්වාමිනී මං දෙන්නටම එකම විදියට රජගහනුවරට යන්න කියනවා. තංගව එතකොට එක්කෙනෙක් ගියොත් පාරේ, අනිත් එකන වරද්ද ගත්තොත් ඔයානේ වැරදිකාරයා කියලා ඇහුවා. අනේ මං වැරදිකාරයා නෙමෙයි කිව්වා. මම හරි පාර කිව්වා. ඒ ගියපු එක්කෙනා වරද්ද ගත්තා. කියනවා පින්වත් තථාගතයන් වහන්සේ තිය වගේ කිව්වා, හරි පාර කියනවා. තිමේ නිසා ඒ හරි පාර අවුරුදු 2500ක් ගත වෙලත් අවුලකින් තොරව අපිට අහන්න ලැබෙනවා. මේක අපි ලබන වාසනාවක්.
විනාඩි කීපයක් ගන්නම් මම වෙන දෙයක් කියන්න. බුද්ධ ධර්මයේ කොටස් දෙකකට බෙදුණා. මොකද්ද අහලා තිනවා? මහායාන තේරවාද කියලා. මහායාන කියන්නේ බුද්ධ ධර්මෙ නෙවෙයි. ඒ නිසා ඒ විශ්වාස ගත්තු අයට බෞද්ධ හැටියට පෙනී හිටියා කියලා බුදුරජාන් වහන්සේගේ ශ්‍රාවක වෙන්න වාසනාවක් නැහැ. ඒගොල්ලෝ තමයි ලෝකෙ වැඩි. එතකොට අපට බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ හැසිරෙන්න වාසනාව තියෙනවා. ඒක අපි ලංකාවේ ඉපදිච්ච එකේ වාසිය. සිංහල වෙලා ඉපදිච්ච එකේ වාසිය. බෞද්ධ වෙලා ඉපදිච්ච එකේ වාසිය. මේ වාසියෙන් ප්‍රයෝජනේ ගන්න හඳේ ජීවත් වුණක් කමක් නැහැ. ඕස්ට්‍රේලියාව විතර නෙමෙයි. ඒ හේතුව ඒ වාසිය ලෝකෙ කිසි කෙනෙකුට ලබන්න බැහැ. බුදුරජාණන් වහන්සේ යම් බෝසෙවණක බුදු වුණාද ඒ ජීවමාන බෝධින් වහන්සේ ඉතුරුුනේ කොහේද? ලංකාවේ. අපි දැන් වන්දනා කළ ධාතුන් වහන්සේලා රන් දින හැර බැලූ කල්හි ද්‍රෝණ කීයක් තිබඳ? ද්‍රෝණ 8ක් පමණ වූ සර්වඥ ධාතුන් වහන්සේලා වැඩ සිටිසේක. එක ද්‍රෝණය මහකස්සප මහරහතන් වහන්සේට වදාලා එක ද්‍රෝණයක් ඉතුරු කරන්න ලංකාවේ හැදින මහා සෑය තැන්පත් කිරීමට ද්‍රෝණයක් ධාතුන් වහන්සේලා වැඩ සිටින මහා සෑය තියෙන්නේ කොහේද? ලංකාවේ රුවන්වැලි සෑය. ඉතුරු හතකු ඔන්න බලන්න. අනිත් අවශේෂ ධාතුන් වහන්සේලත් ලංකාවේ. ලංකාවට ධර්මය ගෙනිච්චේ පුතජන කෙනෙක්ද රහතන් වහන්සේ නමක්ද? රහතන් වහන්සේ නමක්. ඒ රහතන් වහන්සේ ඒ ධර්මය ගෙනහිල්ලා ගෙනිච්චට පස්සේ ලංකාවේ අයට මොකද වුණේ? ලංකාවේ මාර්ගඵලලාභින් බිහි වුණා. බැරි වෙලාවත් මිහිඳු මහ රහතන් වහන්සේ නොවැඩියා නම් මාර්ගඵලලාභින් බිහි වෙනවද ලංකාවේ? නෑ. එහෙමනම් ලංකාවේ ජීවත් වෙලා තියෙනවා අවබෝධ කිරීමේ වාසනාව තියෙන මිනිස්සු. ඒකනේ. ඊළඟට මේ විද්දි වර්තමාන ලෝකයේ දැන් මම ඉන්දියාවේ ධර්ම ප්‍රචාරයක් කරනවා. බුදුරජාණන් වහන්සේ උපන් රටේ. අපේ ශාඛාවන් ලෝකේ පුරා තියෙනවා. මේ විද්දි වාසනාව ඉතුරු වෙලා තියෙන්නේ සිංහල බෞද්ධයන්ට විතරයි. වෙන කාටවත් මේ වාසනාව ඉතුරු වෙලා නැහැ. අනිත් එහෙම කියන්නේ අනිත් ස්වාමීන් වහන්සේලාටත් විදේශ ස්වාමීන් වහන්සේලා ඉන්නවා. හිටියට අර ධර්මයේ ඇහුවාම අපිට තේරෙනවා ශ්‍රද්ධාවට එන්නේ නැහැ. අමාරු. ඒගොල්ලෝ එක පාට ඒගොල්ලන්ගේ පුද්ගලික මත කියාගෙන යනවා. බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ අපි එකපාර ශ්‍රද්ධාවට එන්නේ කොහොමද? අනිත් අයට බැරි එකක් අපි කරනවනේ. අමාරු එකක් අපි මේ කරන්නේ. අපි ශ්‍රද්ධාවට එන්නේ අපේ ලේ සම්බන්ධයෙන්. අපි ඍජුවම සම්බන්ධ ශාක්‍ය පරම්පරාවට සිංහල පරපුරු හොයාගෙන ගියොත්. මේ නිසා තමයි පොඩ්ඩක් යහම වෙනකොට බුද්ධ ආගම වෙනුවෙන් සිංහලය ලතෝ නිදින්නේ. කෑ ගහන ඕනේ පොඩ්ඩක් යහම සිංහලය මේක රැක ගන්න ඕනේ රැක ගන්න ඕනේ. තේරෙන්නේ නැහැ මොකද්ද කියලා. නමුත් රැක ගන්න ඕනේ කියනවා. එතකොට අපි මේ දක්වා අපිට ආරක්ෂා කරගෙන ධර්මයේ ඇවිල්ලා තියෙනවා.
දැන් අපි ප්‍රයෝජනෙ ගන්න ඕනේ. අපි හරි විදිහට ප්‍රයෝජනෙ ගත්තොත් අපේ දරුවන්ටත් යනවා. මොකක්ද ප්‍රයෝජනෙ? පින්වත්නි, බුදුරජාණන් වහන්සේගේ දේශනා ගොඩාක් තියෙනවානේ. උන්වහන්සේ දේශනා එක අවස්ථාවක එක භික්ෂුවක් පිණ්ඩපාතේ වැඩියා. තව යාළු එක්කෙනෙක් එක්ක ගිහිල්ලා ඒ භික්ෂුව තමන්ගේ කුටියට ගිහිල්ලා දොර වහගත්තා. මොකද්ද කාරණේකට වෙන භික්ෂුන් වහන්සේ නමක් ඒ කුටියට යන්න ගියා. ගියාම ජනේලින් පේනවා කුටියෙන් එකයි නාගෙක්. මෙයා කෑ ගහගෙන දිව බය වෙලා. දැන් අනිස් ස්වාමීන් වහන්සේලත් වැඩියා. බුද්ධ කාලෙ වෙච්ච එක. ඇවිල්ලා. එතකොට මේ පිටින් එන කලබලෙ ඇහිලා අර ස්වාමීන් වහන්සේ කුටියෙන් එළියට වැඩියා. අර වටකරගත්තු ස්වාමීන් වහන්සේලා ඇහුවා, ඇත්ත කියන්න. මිනිස්සු නෙවෙයි නේද? දැන් බිම්බලන් ඉන්නවා කියන්නේ. යන් යන් කිව්වා. බුදුරජාණන් වහන්සේ ළඟට එක්කන් ගියා. භාග්‍යවතුන් වහන්සේ මෙහෙම දෙයක් වුණා, මේ අපි පිණ්ඩපාතේ වැඩියා. මෙහෙම කුටියට ගියාම කුටියෙන් මම නිකමට ගියා. කාරණාවකට යනකට කුටිය ඇතුළේ විශාල නාගයෙක් හිටියා. ඇහුවා මෙයාගෙන් මිනිස්සු නෙවෙයිද කියලා. මෙයා නයික්. බුදුරජාණන් වහන්සේ අහනවා, ඇයි ඔබ මේ මිනිසෙක් වගේ වෙස්වලාගෙන යවිදින් පැවිදි වුනේ? අනේ ස්වාමීනි, මට ඉතර වෙන්න මේකෙන්. ඔය ආත්මයට ඉතර වෙන්න බෑ. ඔය නාග ජීවිතයේ ඉඳලා පින් කරන්න මනුස්ස ලෝකෙට එන්න බලන්න මේ වෙලාවේ. මනුස්ස ලෝකෙදි පුළුවන් කියලා. එතකොට ඊ නාග ලෝකේ ආයේ තිරිසන් ලෝකෙට. මේ සිද්ධිය තියෙන්නේ විනය පිටකේ. එතකොට මේ වගේ දේවල් වලින් අපිට තේරෙනවා තව ලෝක තියෙනවා ධර්මය අවබෝධ කරන්න බැරි. මේ වෙලාවේ අපි ඒකෙන් බේරිලා නැද්ද? බේරිලා ඉන්නවා. බුදුරජාණන් වහන්සේගේ කාලේ මිනිස්සු මැරිලා තිරිසන් ලෝකේ උපන්නා. බල්ලෝ වෙලා උපන්නා. ගවයෝ වෙලා උපන්නා. අපි බුදුරජාණන් වහන්සේ හිටිය නිසා දැනගත්තා මිනිස්සු මැරිලා එහෙම උපදිනවා කියලා. උන්වහන්සේ දේශනා කළා. එතකොට මේ වෙද්දි අපි ඒකෙන් බේරිලා නැද්ද? බේරිලා ඉන්නවා. ප්‍රේත වස්තු වල ප්‍රේත වස්තු කියලා කියන්නේ ප්‍රේතයන් පිළිබඳ කතා ප්‍රවෘත්තිය. ඒව විස්තර කරනවා හරියට ප්‍රේත ලෝකේ විස්තර. එතකොට මැරිච්ච අය අපි වගේ මිනිස්සු හැටියට ජීවත් වෙලා මරණයට පත් වුණාට පස්සේ පෙරේතිය වෙලා ඉන්න අය හරියට ඉන්නවා. ඒව කතා කරන්න ගියොත් ඒක ඉවරයක් නැහැ. එච්චර තියෙනවා. අපි මේ වෙද්දි එකින් බේරිලා නැද්ද? බේරිලා ඉන්නවා. නිරය ගැන සාමාන්‍ය මිනිස්සුන්ට දැනගන්න තියෙන අවස්ථාව අඩුයි. පසුගිය දවස්වල සුද්ධෙක් නම් විනාඩි 20කට නිරේ ගිහලා අපි විස්තරය දන්නවනේ. එතකොට බුදුරජාණන් වහන්සේ ඔක හොඳට විස්තර කළා. මොකක්ද ඒ දේශනාව? දේවදූත සූත්‍රය. හොඳට විස්තර කළා මෙන්න මහණෙනි නිරේ. සමහර තැන්වල උන්වහන්සේ නිරේ තියෙන ආයුෂ කියනවා. මෙච්චර ප්‍රමාණයක් යාට ඉන්න වෙනවා. මෙච්චර ඉන්න වෙනවා. දේවදත්තගේ ප්‍රශ්නේදී බුදුරජාන් වහන්සේ දේශනා කළානේ, මෙයා කල්පයක් නිරේ කිව්වා. සංඝ බේදිකලාට අදත් ඉන්නවා සංඝ බේදිකලා කල්පයක් නිරේ යන ලෑස්ති අය.
එතකොට බුදුරජාණන් වහන්සේගෙන් ඇහුවා සමගිය සංගය සමගිය ඇති කරු එයා කල්පය සුගතිය කිව්වා එතකොට උන්වහන්සේගෙ තිබිච්ච පැතිරිච්ච දැනුම පැතිරිච්ච දැනුම නෙමෙයි පැතිරිච්ච අවබෝධේ අපිට හරි පිටක් ඒ හේතුව අපිට තියෙනවා දීම පැතිරිච්ච අවබෝධය අපිට නෑනේ චුට්ටක් යහම යනකට අපි බය වෙන්නේ නැද්ද තැති ගන්න නැද්ද දුවන්නේ නැද්ද පොඩ්ඩක් යහම වෙනකොට අපි කලබල වෙන්නේ නැද්ද පැතිරිච්ච අවබෝධයක් අපිට නෑ එතකොට මේ බුදුරජාණන් වහන්සේට පැතිරිච්ච අවබෝධයක් තිබ්බා ඊට පස්සේ එතකොට බැලුවාම අපි මේ හැම එකකින්ම දැන් බේරිලා එතකොට අපි බේරිලා තියෙන්නේ ඉදිරි ආත්මවලත් බේරිලාද නැත්නම් මේ ආත්මේ විතරක් බේරිලාද මේ ආත්මේ විතරයි ඉතින් අපි නිහතමානීව පිළිගන්නවා නම් එතකොට අපි කැමති දුකටද සැපටද අපි සංවේදී මිනිස්සු නම් අපි කැමති වෙන්න ඕනේ සැපයට විතරයි දුකට කැමති විය යුතු නැහැ අපි සැපයට අකමැතිලා දුකට කැමති නම් අසනීපයක් ඒ හේතුව කවුරුත් කැමති සැපසේ වාසය කරන්න සතර අපායෙන් අත් මිදලා වාසය කරන්න නැත්නම් දුකක්ද සැපක්ද සැපක් නේ අනතුරක් නැතුව වාසය කරනවා නම් බයක්ද බය නැති බවක්ද බය නැති බවක් නේ බියෙන් තැති ගැනීමෙන් තොරව මෙලොව පරලොව දෙක ගැන අපට වාසය කරන්න නැත්නම් ඒ කපි ලබා ගන්න ලකු ස්ථිර සැපයක් මේ ධර්මයේ විවෘත සැපේට ආසා කිනාටයි අනිත්‍යයට මේ කල්ලන්න බෑ වාද විවාද වලට ආසායට කලකෝලහල වලට ආසායට මේ ධර්මය අහුවෙන්නේ මේ ධර්මය අහුවෙන්නේ දුකට අකමැති අයට සැපේට කැමති අයට තිරිසං අපායේ දුකක් නම් තිරිසං අපායට අපි කැමති විය යුතුද නෑ අපිට තේරෙන්නේ නැතුව අපි හිතනවා මේට වඩා සැපක් තිරිසං අපායේ තියෙනවා කියලා මට මේ හොඳ තරුණෙක් හම්බුණා ළඟදී නිකමට මං ඇහුවා කොහෙද උපදින්න කැමති අනේ මන්නම් කැමති කුරුල්ලෙක් වෙන්න කියලා එම කිචි පිටි ගාලා දුවනකට හිතුවා මේ හරි චූම් වෙලා දුවනවා කියලා. නමුත් මේ කුරුල්ලාගේ පස්න ගොඩ අපි දැක්කද? මං කල්පනා කළා මේ හීතලේ මේ මේගොල්ලෝ ඉන්න විදි කුරුල්ලෝ. අපි දැක්කද උ කොච්චර බඩ හීතලේම කණ්ඩ හොයාගෙන යනවනේ. අපිට නම් පොඩ්ඩක් හරි ඉවසන්න තේරෙනවනේ අපිට. තේරෙන්නේ නැහැ. අධික සීතලී මන් දැකලා තියෙන මේ චූටි කුරුල්ලෝ කණ්ඩ හොයන් යනවා. ඇයි බඩගින්නේ? බඩගින්නක් තියෙනවා. එළියට බහිනවා. සීතල විඳවනවා. දන්නේ. ඒ නිසා ඒ පොඩ්ඩක් නේ. නමුත් ලොකු දුකක් මේ තිරිසන් අපාය තියෙනවා. සැපයට කැමති කෙනෙක් මෙහි උපදින්න අකමැති විය යුතුයි. ඊළඟට බුදුරජාණන් වහන්සේ වදාලා නිරය ගැන ලොකු විස්තරයක් අපිට මේ චූට්ටක් රස්නේ වුණොත් දැන් මට මෙහි ගියාම කිව්වා ස්වාමීන් වහන්සලා මේ තාම රස්නේ පටන් ගත්තේ නැත තව මේ රස්නේ යාන්තම් පේනවා විතරයි 41ට යනවා මම හැමෝ එහෙමද කියලා ඇහුවා එතකොට අපිට මේ චූටි රස්නේ අමාරුයි නේ
මේ රසණයට අපි මෙච්චර ආසතුටු නම් නිරේට අපි වැටුණෝ අපි කොච්චර නම් අකමැත්තෙන් විඳවයිද අපිට කැමැත්තෙන් ඒ කියන්නේ අපිට යන්නේ කර්මාන රූපෝණේ කැ හැදින්නේ බේරින්නේ ක්‍රමයක් නැහැ පොඩි රසණිය අපිට අමාරුයි මේ යන්තම් රසණිය වුණත් අපි බොන තේ එක කටපිච්චෙනවා අමාරුයි අපි එක නිවෙන් එකක් ගේනවා දේශනාවේ තියෙනවා අර निरि सतुंगिन दंडवन लबन मनुष्य विशाल बड़गिन इतकोट यादरीगा बड़गिनी इतकोट निरसत्ट बड़गिनी किकिन कट मेहट आदि अनेकन अनी कुकिंग कट आदि अरे लोदी गुलिया दान फुडी उन्वाट काट पीछे आप කොච්චර අසතුටු දාපි දුකට එහෙනම් සැපේට ආශා කරන අයට තමයි මේ ධර්මයේ තියෙන්නේ එතකොට බුදුරජාණන් වහන්සේ අන්තිමට දේශනා කරන මේ විස්තරය කියලා ඉතින් එතකොට යාගේ එක තියෙන එකේ මේ ඒ ලෝධිය ගුලිය මේ බඩවැල් ඔක්කොම පුච්චගෙන පිටිපස්සෙන් යනවා කියලා එයාට ඇති වෙනවා කියන පිපාසයක් පිපාසය ඇති වුණාම පිපාසයි කියන අර වගේම කුකු දෙයකින් කට දෙපැත්තට ඇදලා ලෝදිය වක් කරනවා එහෙම මනවා කියන පිටිපස්සෙන් බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මහණෙනි මම මේව කියන්නේ දැකලා කාගෙන් උත්හල නෙමෙයි කියන්නේ පින්වත්නි මම නම් බුදුරජාණන් වහන්සේගේ අවබෝධය ගැන සැක කරන්නේ ඇයි සැක කරන්නේ නැත්තේ මට ඊගෙන අවබෝධයක් නැති නිසා ඊළඟට මම පිළිගන්නවා උන්වහන්සේගේ අවබෝධය සැක කළේ නැත්තම් උන්වහන්සේ කියන දේ අපිට කරන්න ලීසි සැක කරපු එක්කෙනා ඊ සැක මම මට හම්බෙලා තියෙනවා සැක කර කර ඒක කොහොමද මේක කොහොමද කී කී ඉන්න අය හැම දෑම එක තැන කරගෙන ආයි එතනින් යන්නේ තමන්ම වල කපා ගන්නවා තමන් ගොඩ වෙන්නේ ඇයි තමන් කපා ගන්න වලනේවා දවල්නි වැටෙන්නේ රැ නෙවෙයිනේ ඒ නිසා මේ සැක කරන්න තියක් නැහැ ඊට පස්සේ එතකොට අපි මේකිට වැටෙන්න අසතුටුනේ අසතුටු වෙන්න ඕනේ ඊළඟට ප්‍රේත ලෝකය ප්‍රේත ලෝක ගැන නම් ගොඩක් විස්තර තියෙනවා සමහර දැන් මනුස්ස ලෝකේ ඉඳලා එයා චුත වෙනවා මනුස්ස ලෝකෙන් චුත වෙනකොටම එයාගේ ප්‍රේත ශරීරය හැදෙනවා ඒ ප්‍රේතය කන්නේ මිනිසුන්ගේ ජරාව මල මිනිහා කුණු වුණාම සතේ කුණු වුණාම ප්‍රේතය වට වෙනවා जीवित अभी अकमेत सपेट कमति दुकट अकमति देश सदनवा दिव्य लोक गेन दिव्य लोक गुडा गेन संदे वायस तंग चातु महाराज दिव्य लोके दवसक वायस पना मनस लोके तावती सावे मनस लोके वायस एक दवस तिमे वगे बुद्रजासी वायस पवा अट विस्तर दीलतीन लंगट उन्नासी मे दिव्य लोके गुड सतुट विलातीन मे दिव्य लोके मिने सुगील इपदीप गेन दिव्य ऊर अवेल
බුදුරජාණන් වහන්සේට කියනවා. එක දෙනක තියෙනවා ඔබ කියවලා තියෙනවාද ජනවසබ සූත්‍රය. අපි ඔක්කොම හදලා මේ දීලා තියෙන්නේ. ජනවසබ කියලා කියන්නේ බිම්බිසාර රජුරුව මැරිලා ඉපදිච්ච තැන. එයා ඉපදුනේ චාතු මහරජකෙන් සුවන් වෙච්ච කෙනෙක්. එතකොට සුවන් වෙච්චා ඉපදින තැන්. ඒක කියන්නේ විස්තරයක් කරනවා. කියනවා භාග්‍යතුන් වහන්සේ අලුතින් දිවි ලෝකෙට එන දෙවිවරු උපදින ඔක්කොම වගේ මනුස්ස ලෝකේ භාග්‍යතුන් වහන්සේගේ බණ අහලා ධර්මයේ පුරුදු කරපු අය. අලුතින් දිවි ලෝකෙට එන අය කවුද? භාග්‍යතුන් වහන්සේගේ බණ අහලා ධර්මයේ පුරුදු කරපු අය. භාග්‍යතුන් වහන්සේ හරි විශේෂයක් තියෙනවා. පරණ අයට වඩා අලුත් අය බබලනවා කිව්වා. පරණ අය සාමාන්‍යයෙන් නිකං පුරුදු කරපු ගුණවලින් ඔය දෙවියන් අතර යන්නේ. අලුත් අය බබලනවා කිව්වා. දෙවිවරුන්ට හරි සතුටේ කිව්වා. දිවි ලෝකේ පිරිනවන්නේ භාග්‍යතුන් වහන්සේ නිසා. බුදුරජාණන් වහන්සේ කැමති වුණා. සැපේ කැමති එක්කෙනාට දිවි ලෝක සැපය බාධාවක්ද නැහැ. මනුස්ස ලෝකෙට වඩා හොඳ තැනක් වර්තමානයේ. ඇයි දැන් බිම්බිසාර රජුව ඉපදුනේ ඕස්ට්‍රේලියාවේද? නැහැ. කොහෙද උපන්නේ? චාතු මහරජිකේ. විසාකා උපන්නේ කොහෙද? ඈ නිම්මාන රතී අනාථපිණ්ඩික තුසිතේ. මේ ඔක්කොම දෙවිවරු ගිල්ල උපන්නේ. එතකොට සත්පුරුෂ දෙවිවරු, ඒ කියන්නේ සත්පුරුෂ මිනිස්සු තමයි සත්පුරුෂ දෙවිවරු බවට පත් උනේ. සත්පුරුෂ මිනිස්සු සත්පුරුෂ උනේ. මිනිස්සු සත්පුරුෂ උනේ කොහොමද? සත්පුරුෂ ධර්මයක් නිසා. සත්පුරුෂ ධර්මයකින් සත්පුරුෂ වෙච්ච මිනිස්සු මරණින් මත්තේ කොහෙද ගියේ? සත්පුරුෂෙන්ගේ ලෝකෙට. එහිදී මිනිස්සු කතා කරන්නේ සත්පුරුෂ ධර්මයේ. එතන කතා කරන්නේ ඒවේ ප්‍රමාදීට පත් වෙනා ඉන්නවා. මාර්ගඵල නොලැබුවාය. නමුත් දැන් බලන්න හිතලා, දැන් මෙහි ඔබ ආවේ ඕස්ට්‍රේලියාවේ ධර්ම හොයාගෙන නෙමෙයිනේ. නේ? නමුත් ධර්මය ඇහෙනකොට ඔබට ආස නැද්ද? ආසයි. එහෙනම් ඔබේ හිතේ තියෙනවා යම් සංස්කාරයක්. ඔබේ හිතට දෙනවා ඒ සංස්කාරයෙන් පණිවිඩයක් යන්න. අහන්න. ඒ සංස්කාරය නැත්තම් ඒක එන්නේ. එතකොට අපි පුරුදු කරපු දෙයක් තියෙනවා අපේ හිතේ. මේ ධර්මය අපි හොඳට අහලා ඒ ධර්මය හොඳට දියුණු කළා දෙවියන් අතරට ගියොත් ඔබ එහෙදී ලැබෙන දිව්‍ය සැප ඔබ ඒක ගණන් ගන්නෑ. ඇයි හේතුව? සැපේ කියන දේ අපිට යම්කිසි පහසුවක් විතරයි සලස්සන්නේ. අපි දන්නවා ඒක අතාරින්න තියෙන එකක් කියලා. අපි කියමු බිස්නස් ක්ලාස් එකේ යන ෆ්ලයිට් එකේ මම මෙච්චර ගාණක් දීලා මේක ගත්තා කියලා අපි නැවැත්තුවට පස්සේ අපි ඒකේ ඉන්න දඟලනවද? නෑනේ. නේද? අපි ඉස්සල්ලාම පළවෙනි වෙලාවේ නම් අපි හරි බරි ගිහිලා ඕන වාඩි නැෂෝ. ටිකක් දුර යනකොට මොකද වෙන්නේ? කාටත් තියෙන අමාරු වීකෙත් තියෙනවා. ඊට පස්සේ අපි ඇඟිලි ගණන් කර කර ඉන්නේ බහින්ද. එතකොට අර සැපේ අපේ ඔළුවේ වැඩ කරන්නේ නැහැ.
මේ වගේ දෙවියන් අතරට ගියාට පස්සේ අපි දෙවියන් අතරට යන්නේ ප්‍රඥාව ඇතුව නම් එතනදී ලැබෙන සැපේ අපට උපකාරයක් අපට උපකාරයක් දුක කියන එක ධර්ම අවබෝධයට උපකාර කරන්නේ නැහැ ඒක අපි හොඳට මතක තියාගන්න ඕන එකක් ධර්ම අවබෝධයට දුක උපකාර කරන්නේ නැහැ ධර්ම අවබෝධයට උපකාර කරන්නේ කොහොමද සැපේ ඒ කියන්නේ අපි ගමු මෙහෙම එයා සැපේට කැමති නම් ඒ දුකට අකමැති නම් නේද ඒ ධර්මය හැසිරෙන්නේ යා දුකට කැමති එක්කිනා ගාන ගන්නෑ දුකට කැමති එක්කිනාට කියන්න බලන්න අපි ඔව කරන්න එපා ඔයා අපායයි ආ මන්නේ යන්නේ කියන්නේ නැද්ද යා ඔහෙ ඉන්න අපායන්න කවුරු හරි ඉන්න එපා එහෙම කියනයි නැද්ද ඒගොල්ල කැමති ඕන වෙලාවක ඕන වලක වැටෙන්න එහෙමයි ඉන්නෝ මම්මී ධර්මයේ හොයාගෙන ගියේ ඇත්තෙන්ම මේ බයටමයි අය අපිට පේනවා අපි විස්තර අහනවා සතර අපා යනවා හාමුදුරුවරුත් යනවා ගිහියුත් යනවා මැරිච්චයන් පස්සේ පෙරේත කුටු දෙනවා මේවා බැලින්නම් මං කල්පනා කළා අපි හිතින් අපි මරුණත් මෙහෙමනේ ඔන්න මං ධර්මයේ හොයාගන්න හේතු වෙච්ච කාරණේ සතර අපායට වැටෙන දිවිච්ච බය සතර අපායට වැටෙන බයයි කියන්නේ සැපයට කැමති කියන එකනේ එතකොට බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා සච්චේ භායසි දුක්ඛස්ස දුකට බය නම් සච්චේවෝ දුක්ඛමප්පියං දුකට ප්‍රිය නැත්තං මාකත්ත පාපකං කම්මං පව් වලට හවුල් වෙන්නේපා ආවීවා යදිවා රහු පුත්‍ය ලිපිටවත් රහසෙවත් හවුල් වෙන්නේපා බුද්ධ වචනේ එතකොට පින්වත්නි දැන් මේ කියපු කාරණේ මම පොඩ්ඩක් පැහැදිලි කරන්න එතකොට අපිට අනතුරක් තියෙනවා මොකේද සතර අපාය බැරි වෙලාවත් අපි තිරිසං අපායට ගියොත් නිරේට ගියොත් අසුර ලෝකෙට ගියොත් අසුර ලෝකෙ කියලා කියන්නේ මේ භූමාටු තත්ත්වයේ ඉන්න භූත කොටසයක් ඒගොල්ල තමයි ලෝකෙ දැන් රජ කරන්නේ දරුණු තංගස්ලා ඉතින් ඒ ලෝකෙට හරියට යනවා මැරිණාය ඇයි ගහන්නම් මරන්නම් කපන්නම් කොටන්නම් කියන්නේ නැනේ හරියට ඉන්නේ ඔක්කොම යන්නේ හිටතම ධර්මය අවබෝධ කරන්න බෑ නිරේ හැබැයි ධර්මය අවබෝධ කරන්න පුළුවන් මනුසු ලෝකේ චාතු මහරජිකේ තෞතිසාවේ ඉහළ දිව්‍ය ලෝකවල පුළුවන් එතකොට අපි සැපේට ආසන අපි අපි කියම මේ ජීවිතය අපි යම් කිසි පිළිවෙලකින් ධර්මය අවබෝධ කිරීම පිණිස අපි සූදානම් වෙනවා ධර්මය අවබෝධ කිරීම පිණිස අපි මාර්ගයක යෙදෙනවා අපි කියමු අපිට තාම විශ්වාසයක් නැහැ අපිට මේක දිනු කරගන්න පුළුවන් වෙයි කියලා දිනු කරගන්න ඉස්සෙල්ලා මෙරීද දන්නේ නැහැ එහෙම වුණොත් අපේ ප්ලෑන් එක වෙන්න ඕනේ මොකද්ද දෙවියන් අතරට යන එකයි ඒ හේතුව මනුස්ස ලෝකේ මේ වෙද්දි බුදුරජාණන් වහන්සේ පහළ වෙච්ච ඉන්දියාවේ බුද්ධ ශාසනය ඉතුරු වෙලාද නැද්ද රොඩුත් නැහැ රොඩුත් නැහැ ඒ ශාසනය විනාශ කරපු සාපේ මිනිස්සු විඳෝ විඳෝ ඉන්නේ බුද්ධ ශාසනයේ රැකගත්තු අපේ මුතුමිත්තු රැකගත්තු වාසනාව අපි මේ භුක්ති විඳින්නේ ඒකයි ඒ නිසා අපිට තියෙනවා යම් කිසි වාසියක් මනුස්ස ලෝකේ ඉන්න ඊළඟට මම ඔබට තව එකක් කියන්න මම ඔබට කියන්නේ සතර අපේ අනතුරක් තියෙනවා අපිට කියලා තියෙනවනේ
සතර අපායට අපි වැටෙනවා නම් වැටෙන්නේ ඇයි? එදුනේ හොයාගන්න වෙනවනේ අපිටනේ. සතර අපායට වැටෙනවා නම් අපි වැටෙන්නේ ඇයි? අපි තුල තියෙන මොකක්ද සතර අපායට අපිව ගෙනියන්නේ? සක්කාය දිට්ඨිය. සෝතාපන්න වෙච්ච කෙනාට නැති වෙන්නේ මොකක්ද? සක්කාය දිට්ඨිය. සක්කාය දිට්ඨියත් එක්ක අනිතුරු දෙකක් තව බුදුරජාණන් වහන්සේ දේශනා කළා. සක්කාය දිට්ඨිය විචිකිච්ඡා සීලබ්බත පරාමාසය. මේ විචිකිච්ඡා කිව්වේ සැකේ. සැකේ ඊළඟට සීලබ්බත පරාමාසය කිව්වේ ඔව් එක එක වැරදි ශිරිත් විරිත් මේවා අල්ලගෙන මිදුණා. ඉතින් මේ සක්කාය දිට්ඨිය අපිට නැති කරගන්න පුළුවන් වුණොත් මේ ජීවිතේදී අපි හුස්මටි කියන්න කලින් ඒක පිටස්තර කෙනෙක් කරලා දෙයිද අපි කරගන්න ඕනේද? ඒක තමන් කරගන්න ඕනේ. පිටස්තර කෙනෙකුට කරන්න බෑ. බුදුරජාණන් වහන්සේටවත් බෑ. තමන් තුලින් හැකියාව නැත්තම්. එතකොට පින්වත්නි සක්කාය දිට්ඨිය නැති වුණාම එයාට මොකද්ද අපි කියන්නේ? සෝවාන් වුණා කියලා. සෝවාන් වෙනවා කියන්නේ මොකද්ද? සාරිපුත්ත මහරහතන් වහන්සේට සාරිපුත්ත කියන වචනේ අපි සිංහලෙන් කොහොමද කියන්නේ? සැරියුත්. මොග්ගල්ලාන කෙනෙකුට සිංහලෙන් මොකද්ද කියන්නේ? මුගලන්. එතකොට සාරිපුත්ත කෙනෙකුට සැරියුත් කියනවා, මොග්ගල්ලාන කෙනෙකුට මුගලන් කියනවා. සෝතාපන්න කියන එකට සෝවාන්. සූ ඉතර වචනේ මොකද්ද? සෝතාපන්න. එතන සෝත කියන්නේ ආර්ය අෂ්ටාංගික මාර්ගය. සෝතාපන්න කියන්නේ ආර්ය අෂ්ටාංගික මාර්ගයට ආවා. ආර්ය අෂ්ටාංගික මාර්ගයට පැමිණියා. එතකොට සෝවාන් වෙනවා කියලා කියන්නේ කිසිම අද්භූත දෙයක් නෙවෙයි. ආර්ය අෂ්ටාංගික මාර්ගයට පැමිණීමයි. අද මිනිස්සු මේ ආර්ය අෂ්ටාංගික මාර්ගයට පැමිණීම අද්භූත කරගෙන තියෙන නිසා නැති කරගෙන තියෙන ආර්ය අෂ්ටාංගික මාර්ගයට පැමිණීමමයි. එයි දැන් හිතාගෙන ඉන්නේ මේ භාවනා කරගෙන යද්දී නැත්තම් වාඩි වෙලා ඉඳිද්දී විශේෂ එකක් වෙනවා. ඒ අවුල නිසා ආර්ය අෂ්ටාංගික මාර්ගයට පැමිණෙන්න තියෙන අවස්ථාව නැති වෙනවා. ආර්ය අෂ්ටාංගික මාර්ගයට පැමිණෙන්න බාහිරින් කරුණු දෙකක් උදව් වෙනවා. අභ්‍යන්තරින් කරුණු දෙකක් උදව් වෙනවා. බාහිරින් කරුණු කීයද? දෙකයි. අභ්‍යන්තරින් දෙකයි. අභ්‍යන්තරින් කිව්වේ තමාගේ තමන්ගෙන්. බාහිරින් කිව්වේ පිටස්තර. පිටස්තරව ලැබෙන කරුණ දෙකින් පළවෙනි එක තමයි කල්යාණ මිත්‍රයාගේ ආශ්‍රය. දෙවෙනි එක තමයි සද්ධර්ම ශ්‍රවණය. පිටස්තරව මේක හම්බ වෙන්න ඕනේ හරි විදියට. තමන්ගේ අභ්‍යන්තරයෙන් එන්න ඕනේ යෝනිසූ මනසිකාරය. යෝනිසූ මනසිකාරය කියන්නේ හරි විදියට හිතන්න පුළුවන් කම. ධම්මානුධම්ම පටිපදා. ඒ හරි විදියට හිතලා පුරුදු කිරිල්ල. එතකොට ඒ දෙක තමන් තුළ නැත්තම් තමන් මේක කොච්චර ඇහුවත් වැඩක් නැහැ. එතකොට දැන් බාහිරින් දෙන දේ සම්පාදනය වෙලා නම් ඒ කියන්නේ කල්ලන මිත්‍රයන්ගේ ආශ්‍රයෙන් ලැබෙන්න ඕනේ ධර්මයේනේ. ධර්මයේ හම්බ වෙනවා නම් තමන්ගේ පැත්තෙන් මොකද්ද තියෙන්න ඕනේ? යෝනිසෝ මනසිකාරයයි ධම්මානුධම්ම පටිපදාවයි. මේක ලේසිද අමාරුද? මේ ඔක්කොම අමාරුයි. අමාරුයි. අමාරු වෙන්න හේතුව මොකද්ද? මං කියන්නම් ඔබට හේතුව.
පුංචි කාලේ අපි ඉස්කෝලේ යන කාලේ පන්සිල් ගත්තද නැද්ද? පන්සිල් ගත්තා. පන්සිල් ගත්තට පොඩි කාලේ මේ පන්සිල් ගන්නවා. තේරෙනවද අපිට? නෑ. මට මතකයි ඉස්කෝලේ ওই භාවනා පන්ති තිබුණා පුංචි කාලේ. අපි මේ ඇස් වහගෙන හොරෙන් බලනවා ඇස් ඇරලා. ඔබ කළා නැද්ද එහෙම? කළා තියෙනවා. ඊළඟ එක්කෙනාට තනිසෙන් අයිනෝ. ඒ මොකද හේතුව? අපිට තේරෙන්නේ නැහැ. එතකොට පොඩි කාලේ පන්සිල් ගත්තට අපි පන්සිල් රැක්කද? නෑනේ. ඒකට මේ ලෝකේ ධර්මයට අපහාස කරනවා මේ උදේ භවා බණ ඇහුවා අපි අනන්තරේ කියලා. ඒක නෙමෙයි හේතුව. අපිට සිහිය දියුණු කරන්න දන්නේ නැති නිසා. සිහිය දියුණු කරන්න දැන් බලන්න හිතලා දැන් අපි සිහි දැන් අපි දැන් පන්සිල් ගන්නවා කියමු. මං ඒකමයි ඔය සිංහලෙන් කියන්නත් පෙළඹුණේ. මට බයින්වා සිංහලෙන් කියනවා කියලා. සිංහලෙන් කියන්නේ තුන් සංස්කෘතෙන් කියන්නේ. මේ සිංහලෙන් කියන්නේ පෙළඹුණේ මේක වෙන භාෂාවකින් කිව්වට මේක හොඳට තේරෙන්නේ නැති නිසා. සිංහලෙන් කියලත් මේක කොච්චර අමාරුද. දැන් අපි ගමු අපි පොඩි කාලේ සීල් ගත්තා. මේ සීල් ගන්නව මේ මතකනේ අපිට විකාල භෝජන කියලා මේ හොරෙන් ගිහලා විස්කෝතු කනවා. දන්නේ නැහැ. එතකොට බලන්න අපිට අවබෝධයෙන් සීල් රකින්න ඕනේ කියලා හිතට ගත්ත දවසට පන්සිල්ම කියමු. එතකොට අපිට උපකාරය වෙන්නේ මොකද්ද? සීයනේ. සමහර විට අපිට වරදිනකොට අපේ හිත කියනවා මෙන්න වැරදුනා. මෙන්න මේ සිල්පදේ කැඩුනනේ. පොඩි කාලේ කොච්චරවත් වුණා. අපි දන්නේ නැහැ ඒක. අපි ගණන් ගත්තෙත් නෑ, අපි දන්නේත් නෑ. තීරණ කාලෙදී මේක කරන්න හදනකොටයි අපිට මේක වැරදුනා කියලා තේරෙන්නේ. වැරදුනා කියලා තේරුණාද? කැඩුනා කියලා තේරුණාද? හරි. හරි කියන්නේ මොකද්ද? යාට සිහිය තියෙනවා. එයාට හරි මාර්ගයට එන්න පුළුවන්. වැරදුනොච්ච වැරදිච්ච බව දන්නේ නැත්තම් හරි මාර්ගයට එන්න බෑ. එතකොට හරි මාර්ගයට එන්න තියෙන ලොකම වාසිය මොකද්ද? වැරදිච්ච බව දැන ගැනීම. වැරදිච්ච බව දන්නේ නැත්තම් මොකද්ද වෙන්නේ අපිට? ආයෙ කරගිලා යනවා සක්කාය දිට්ඨියට. මාන්නිට වෙනවා. මාන්නෙන් ලබා ගන්න කිසිම දෙයක් නැහැ. මේ නිසා වැරදිච්ච බව දැනගෙන ඉල්ල අපිට තියෙන ලොකු හයියක්. එතකොට අපිට තව ප්‍රශ්නයක් එනවා. අපිට වැරදුනා කියම දැන් ඔන්න අපි සීල්පදයක් කැඩුනා. බොරුවක් කියුණා. දැන් අපි වැඩි හොඳට ගිහිල්ලා ඕක වෙන කෙනෙකුට කියනවා. අනේ මට හරි වැඩි වුණේ මට සීල්පදේ කැඩුනානේ. ඊළඟ එක්කෙනා මේක සමහර විට ගන්නවා අර පුද්ගලයාට සීල් රකින්න බෑ. ඔය පුද්ගලයා මටත් ඇවිල්ලා මේ කොන්ෆෙස් කරානේ. වෙන්න බැරිද? ඒ වෙලාවට කරන්න ඉතින් අනුන්ට කියෝන එක නෙමෙයි. තමන් තනියම නැගිටින්න ඕනේ. මම මේ ලෝකෙ හැටි බලලයි මේ කියන්නේ. සමහර විට අපි අවංකවම අපි යමක් කිව්වහම ඊළඟ එක්කෙනා ඒක ආයුතු විදියට පාවිච්චි කරනවා. එතකොට තමන්ට ධර්ම මාර්ගය යන්න ඕන නම් තමන් ඒක පුද්ගලික කාරණයක් බවට පත් කරගන්න ඕනේ. නැත්තම් මේ ලෝකේ අපි හිතනට වඩා වේගෙන් වෙනස් වෙනවා. දැන් අපි හිතාගන්නේ කාලගුණය වෙනස් වෙනවා කියලානේ. ඊට වඩා වේගෙන් වෙනස් වෙන අපි. ඉතින් ඒ නිසා අපි හොඳට කල්පනා කළා. මම කිව්වේ මේ ඔය සෝතාපන්න වෙන්න අපිට තියෙන අවස්ථාව. මේකට පටිච්ච සමුප්පාදය අපි ඉගෙන ගන්න ඕනේ. මොකද පටිච්ච සමුප්පාදය තුල තමයි මේ මම කියන අදහසේ කිසි ප්‍රයෝජනයක් නැහැ කියලා අපිට තේරුම් ගන්න පුළුවන් වෙන්නේ. ඊට පස්සේ තමයි අපිට හිතන්න පුළුවන් වෙන්නේ
මම පසුගිය දවස්වල නිකන් කල්පනා කළා බුදුරජාණන් වහන්සේගේ ධර්ම කොච්චර ඇත්තද කියලා දැන් ඉතින් අපි ඔක්කොම ඉපදිලා නෙමෙයි ඉන්නේ ඉතින් අපි මේ ඉපදිල්ල තුල අපි සෑහෙන්න විඳිනවනේ අපි සෑහෙන්න පාසවලට මොන දෙනවා ජීවිතේ කර ගහගෙන යනවා ඉතින් අපිට පේනවා මේ ඉපදීම කර්ම විපාකයක් නිසාම වෙච්ච දෙයක් කියලා මම බැලුවා බුදුරජාණන් වහන්සේ දේශනා කරලා තියෙන ඇත්තක්මයි භවපත්‍ය ධාති කියපු එක ඊට පස්සේ උන්වහන්සේ දේශනා කරලා තියෙනවා අපි කරපු දේවල් පස්සෙන් එන විදිය සමහරට මේ ජීවිතේ අපි විපාක විඳිනවා කලින් ජීවිතේ පිනක් එක්කෝ අපි මේ ජීවිතේ විපාක විඳිනවා කලින් ජීවිතේ වැරදිච්ච එක එහෙමනම් අපි මනුස්ස ලෝකෙට එන්නේ එකක් තමයි කර්ම විපාක ඇතුව එකක් තමයි වරින් වර ඒකට විඳින ස්වභාවයෙන් යුක්තව තේ බලත් තේරෙනවා බුද්ධ දේශනා ඇත්තක්මයි එතකොට පින්වත්නි මං කියන්නේ දැන් සැපයට කැමති එක්කෙනෙකුට තියෙන හොඳම වාසිය තමයි සෝතාපන්න වීම කියලා ඒක තමයි ස්ථිර එක එතෙන්ට යන්න අපිට බෑ එකපාරට අපි බෑ කියලා හිතමු පුළුවන් කියන හිතනට වඩා වාසි බෑ කියලා හිතන එක ඒ මොකද හේතුව මට හම්බ වෙලාම තියෙන්නේ පුළුවන් කියලා කය එක ගහින්න අය බෑ කිය කීටි වෙකිනා පොඩ පොඩ හරි මේක යන්න බව පේනවා අනේ අමාරුයි කිය කී ඉන්න එක නා පොඩ පොඩ හරි පුරුදු කරනවා මම නම් මේක කොහොම හරි කරගන්නවා කියන එක නා ඇනෙනවා ඒක හරි පුදුමයි මේ මේක යුගී වැරද්දක් නෙමෙයි මේ ලෝකෙ හැටි ඉතින් බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ බැලුවහම දැන් අපිට තියෙන ස්ථිර විසඳුම තමයි සුවාන් වීම හැබැයි අපිට වෙන බුද්ධ ශාසනයක පිටක් බලාපොරොත්තු වීම බොරු වැඩක් මොකද හේතුව වෙන බුද්ධ ශාසනයක් නැහැ මෛත්‍රී බුද්ධ ශාසනයේ පිටක් බලාපොරොත්තු වෙන කීටත් වඩා බොරු වැඩක් ඒ හේතුව මිනිස් ලෝකේ අවුරුදු 80,000ක් වෙනතුරු මෛත්‍රී බුදු කෙනෙක් නැහැ. තමන් බුදු වෙන්න කල්පනා කරන ඊටත් වඩා බොරු වැඩ. ඒ තමන්ගේ තරම තමන්නේ උදන්නේ. ඒ නිසා මේක එතකොට අපිට මෛත්‍රී බුදුරජාන් වහන්සේගේ ශාසනයට යాగන්නත් බෑ. තමන්ට බුදු වෙන්නත් බෑ. පසේ බුදු වෙන්නත් බෑ. එකම සහ කඩිනම් ඉක්මන් විසඳුම මොකද්ද? ගෞතම බුදුරජාණන් වහන්සේ සරණ යෑම. මට නම් ගෙයින් එහා කිසිම දෙයක් විසඳුමක් හැටියට තේරුන්නේ නැහැ. අපිට හිතෙන්නේ මේ බුදුරජාණන් වහන්සේ සරණ යෑම ලීසි එකක් කියලා නේ. බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ සරණය ගියාට අපි අපේ සක්කාය දිට්ඨිය නැද්ද? සක්කාය දිට්ඨිය තියෙනකොට විචිකිච්ඡාව නැද්ද? විචිකිච්ඡාව කියන්නේ සැකේ. එතකොට සැකේ ආවම අපි වෙන දේවල් ගැන හිතන්නේ නැද්ද? හිතනවානේ. එතකොට මෙතන නෑ අතන හරියද දන්නේ නෑ. අර ක්‍රමේ හරියද දන්නේ නෑ. මේ ක්‍රමයේ හරියද දන්නේ කියලා හිතෙන අවස්ථා නැද්ද තියෙනවා මේ ඔක්කොම හිතෙන්නේ මොකෙන්ද විචිකිච්ඡාවෙන් සැකයෙන් එතකොට සැකයෙන් ඉතර වෙනකන් අපිට ඒ කියන්නේ සැකේ අපිට නැතුව ගියොත් මොකද වෙන්නේ අපි හිතනවා නම් යම්කිසි බුදුරජාණන් වහන්සේ කෙරෙහි යම්කිසි ශ්‍රද්ධාවක් ඒක ස්ථිර පිටනවා සැකේ නැතුව ගියොත් එතකොට ශ්‍රද්ධාව ස්ථිර පිටන්න නම් මොකද්ද වෙන්න ඕනේ සෝවාන් වෙන්න ඕනේ ඒ සෝවාන් වුණොත් සැකේ නැතුව යන්නේ එතකොට සෝවාන් වෙනකන් අපිට තියෙන අස්ථිර ශ්‍රද්ධාවත් ඔව් අස්ථිර ශ්‍රද්ධාවක් නම් තියෙන්නේ
අපි ඒක හිතාමතා ආරක්ෂා කරගත යුතුයි සුවාංග වෙන තුරු ඒකට බුදුරජාණන් වහන්සේගෙන් උපදේශයක් තියෙනවා මොකක්ද උපදේශේ දවසක් නාදිකා කියන ගමට බුදුරජාණන් වහන්සේ වැඩියා මොකද්ද ගමේ නම නාදිකා උන් ඒ නම හොඳයි ළමයෙකුට දැන් මං සමහර බබාලා එනවා තීරින්නේ මට අලුත් නම් ලිසිනි සුරිනි තීරින්නේ තින්නම් දාගෙන චූටි බබාලට මේ නාදිකා ගමේ යනකොට බුදුරජාණන් වහන්සේ වඩිද්දී මොකක් හරි කරදරයක් වෙලා ලොකු පිරිසක් නැති වෙලා ආනන්ද හඳුරු කියන භාග්‍යතුන් වහන්සේ අසවල් භික්ෂුන් වහන්සේ අපවත් වෙලා කොහේද උපන්නේ බුදුරජාණන් වහන්සේ වදාළ උපන්නේ නැහැ පිළිවන් පෑවා අසවල් භික්ෂුව අසවල් භික්ෂුව තපවත් වෙලා අනාගම් වෙලා යා දැන් බ්‍රහ්මලෝක කිව්වා අසවල් භික්ෂුණිය පිරිනම් පෑවා කිව්වා අසවල් භික්ෂුණි අනාගම් වෙලා බඹලෝ දැන් මේ වගේ විස්තර කරනවා උපාසක උපාසිකාව ගැන තහනවා ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ වදාළ ආනන්දය මේ මිනිස්සු මැරෙනවා කියන්නේ පුදුම එකක් නෙවෙයි මට පුදුම එක නෙමෙයි මේ මැරෙන මිනිස්සුන්ගේ මැරිලා පලච්ච තැංගන අහනවා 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 ඉවරයක් නැහැ කිව්වා ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ දේශනා කරන ආනන්දය ඊට පස්සේ උන සම්පූර්ණ විස්තරය කිව්වා ආනන්දෝ මරණයට පත් වෙච්ච අය අතර 50 දෙනෙක් ඉන්නවා කිව්වා අනාගාමී අය ඔය එක ගමක මැරිලා ගියපු අය අතර 90කට වඩා ඉන්නවා කිව්වා සකදාගාමී අය 500ක් විතර ඉන්නවා කිව්වා සෝවාන් වෙච්ච අය ඊට පස්සේ කිව්වා ආනන්දේ මේ මීට වඩා ලේසි තමන්ම මේ මැරෙන්න ඉස්සෙල්ලා යාම තමන්ගෙන තේරුම් ගත්තා නම් කියලා උන්වහන්සේ දේශනා කළා ඇති කරගන්න කිව්වා සූතාපට්ටි අංග මොකක්ද ඇති කරගන්න කිව්වේ සූතාපට්ටි අංග ඒ කියන්නේ සෝවාන් වෙච්ච නැත්නම් ආර්යස්ථාංගික මාර්ගයට පැමිණිච්ච කෙනෙකුට පිහිටන ගතිගුණ ඇති කරගන්න කිව්වා මොකක්ද ඇති කරගන්න කිව්වේ සූතාපට්ටි අංග ඒකේ සිංහලෙන් මොකද්ද ආර්යස්ථාංගික මාර්ගයට පැමිණිච්ච කෙනෙකුට පිහිටන අංග හතරයි තියෙන්නේ කියන්න තියෙන්නේ බුදුරජාණන් වහන්සේගේ අවබෝධය ගැන සිත පහදවා ගැනීම ඉතින් හරි පරිස්සමෙන් කරන්න ඕනේ තමන් ඒක විචිකිච්ඡාවට වැටෙන්නේ නැතුව ඊළඟට ධර්මය ගැන සිත පහදවා ගැනීම ශ්‍රාවක සංඝයා ගැන සිත පහදවා ගැනීම එතකොට කීයක් කරුණු තැන් කීයක්ද සිත පහදවා ගන්න තැන් තුනක් බුදුරජාණන් වහන්සේ ගැන සිත පහදවා ගන්න ඕනේ ධර්මය ගැන සිත පහදවා ගන්න ඕනේ ශ්‍රාවක සංඝයා හරි පුදුමයි මුගලන් මහරහතන් වහන්සේ දවසක් පිණ්ඩපාති වඩිනු. වඩිද්දී හරක් බලන ළමෙක් ඒ හරක් දක්කගෙන ගියා. එයාට කෑමට අග්ගලා ටිකක් ලෑස්ති කරගෙන තිබුණා. දැන් මෙයා අග්ගලා ටිකක් ලෑස්ති කරගෙන මෙයා හරක් ටික දක්කගෙන යනවා. මුගලන් මහරහතන් වහන්සේ පින්න පාතේ වඩිනවා ඉස්සරහට. දැන් මෙයා හිත පැහැදුනා. මුගලන් මහරහතන් වහන්සේට අර අග්ගලා ටික ඔක්කොම පූජා කළා. මට මොකද්ද මේ අද දැක දවසක් බඩගින්න ඉන්න එක? මං අද මේක පූජා කරනවා කියලා. උන්වහන්සේ ඒ ආනේ අරගෙන වඩි. උන්වහන්සේට ඇහුණා අර ළමයා කෑ ගහගෙන වැටුණා. හරක් ටික යනවා අර ළමයි වැටුණා කෑ ගහගෙන. උන්වහන්සේ හැරිලා බැලුවා.
බැලින් නම් නායක දෂ්ට කළා කවුරුත් පේන්නේ නැහැ මුගලන් මහරහතන් වහන්සේ වටපිට බැලුවා පේන්න කෙනෙක් නැහැ මේ ළමයා වැටුණා වැටලා දැන් විස පැතිරෙනවා කේන්ද්‍රිකා උන්වහන්සේ මේ ළමයා ඉස්සරහට ගිහිල්ලා වාඩි වුණා අර ළමයා පූජා කරපු අග්ගලා වළඳනවා හරි පුදුමයි අපිට හිතා ගන්න බැහැ ළමයා පූජා කරපු අග්ගලා වළඳනවා දැන් අර ළමයා බලාගෙන පණ ආදිනවා මරුණා එවලෙම උපන්නා උපාතිකව දිවි රාජෙක් වෙලා මොකද්ද පින දැන් බලන්න පළල් හිතක් තියෙන මුගලන් මහරහතන් වහන්සේ එතන වැඩ සිටීම තුල මෙයාට දිවියම් කොහොමද මැරෙනවන්නේ අතර යන්න පාර කිව්වා අද කාලේ මේ මනුස්ස ලෝකේ අපි පණ පිහිටුවා ගන්න දඟලන දෙඟලිල්ල මැරුණට පස්සේ අතාරිනවනේ කොච්චර වෙනසක්ද අද කාලේ අපි පින්න පාතේ වැඩි වෙලාක අපිට මොනහර දීලා කාට හරි එහෙම දෂ්ට කළා නම් මිනිස්සු බයින්නේ කාටද යසයි කියයි පින්න පාතේ තරගෙන අච්චර වැටුණ සර්පයා කෑව දැක්කේ නැද්ද කියලා කෝ කරුණාම් කියලා නේ එහෙම නේද වෙන්නේ අද අද මේ ලෝකේ මේ ජීවිතයත් මරණයත් අතර විතරයි අපේ සියල්ල තියෙන්නේ මරණින් මත්තේ කිසි වගක් නැහැ අන්දයි අන්දයි මුගලන් මහරහතන් වහන්සේ දැක්ක මෙයාගේ හිත පහදවන්න පුළුවන් උන්වහන්සේ දාණයට සුදුසුයි උන්වහන්සේ අරක වැළඳුවා පස්සේ මෙයා දිව්‍ය පුත්‍රයෙක් වෙලා මුගලන් මහරහතන් වහන්සේ වන්දනා කරන්න ආවිල්ලා කියනවා අනේ ස්වාමීනි ඔබ වහන්සේ මව බීරුවා අන්න බීරිල්ල එතකොට සංඥා කෙරෙහි හිත පහදවා ගන්න මෙවැනි සිද්ධි විමාන වස්තුවේ තියෙනවා අපි පරිවර්තන කරලා තියෙන්නේ සංඥා කෙරෙහි හිත පහදවා ගන්න තීරගතා මම පරිවර්තනය කරලා තියෙනවා කැසට් එකකටත් CD එකකටත් තියෙනවා ඒ ඔක්කොම කරලා තියෙන්නේ සෝතාපත්ත අං සෝතාපත්ති අංග ඇති කර ගැනීමට උදව් වෙන්නයි මොකද අපි ඔක්කොගෙම ප්‍රශ්නය පොදු එකක් සහ එක ප්‍රශ්නයක් සතර අපායේ වැටෙන ඉලක් අනතුරු අපි ඔක්කොගෙම එක ප්‍රශ්නයක් පොදු ප්‍රශ්නයක් එහෙනම් මේ පොදු ප්‍රශ්නෙට තියෙන එක විසඳුම එහෙනම් මේ ප්‍රශ්නේ සියලු දෙනාගේම පොදු ප්‍රශ්නයයි කියලා තේරුණාම සියලු දෙනාටම තියෙන එකම විසඳුමයි කියලා තේරුණාම ඒ පිරිස කෙරෙහි අනුකම්පාවක් තියෙනවා නම් කලීත්‍ය ප්‍රශ්නේ පැහැදිලි කළ දීම නේද ඒකට විසඳුම කියා දීම නේද ඉතින් බුදුරජාණන් වහන්සේ විස්තර කරනවා මේ සෝතාපට්ටි අංග ඇති කරගන්න කියලා. එතකොට ඔබට පුළුවන් අර තීර තීරි ගාතක් කියවලා බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකයෝ ගැන පහදින්න. ඔබට මතකද මම අද සංඝයා වන්දනා කරද්දී අන්තිමට කිව්වේ කොහොමද? බුදුරජාණන් වහන්සේගේ ධර්මෙන් උපන් ශ්‍රාවක සංඝරත්නය. එතන ශ්‍රාවක සංඝරත්නය මොකෙන්ද උපන්නේ? ධර්මයෙන් උපන්නේ. එතකොට ඔබ කවදා හරි මේ ජීවිතේ හරි ඊළඟ ජීවිතේ හරි ඔබ සෝතාපන්න වුණොත් ඒ ඔබේ පරිවර්තනය කරන්නේ මොකෙන්ද? ධර්මයෙන්. එතකොට ඒක ඔබලබන අලුත් ජීවිතයක් නෙමෙයිද? අලුත් ජීවිතයක්. එතකොට මේ අලුත් ජීවිතය තුළ බලන්න අර අඟුලිමාල මහරහතන් වහන්සේ ඉස්සෙල්ලා මොන සෝවාන් වුණා සෝවාන් වෙලා ඊට පස්සේ අරහත්ත්වයට පත් වුණේ දවසක් දැක්කනේ බබෙක් හම්බ වෙන්න ගිහිල්ලා අම්මා කෙනෙක් බබා හම්බ වෙන්නේ නැහැ එතන අම්මා කෑ ගහනවා මුගලන් මහරහතන් වහන්සේ බුදුරජාන් වහන්සේට ගිහින් කියනවා අනේ භාග්‍යතුන් වහන්සේ මම දැක්ක මේ වීදී යනකට මේ මිනිස්සු ඔක්කොම කලබල වෙලා ඉන්නවා අම්මා කෙනෙක් විලාප දෙනවා
මං පොඩ්ඩක් ඇහුවයි කියලා මේ බබා හම්බු වෙන්නේ ආ උකට පොඩි දියන්නේ කරන්න තියෙන කිව්වා මාගේ තුනහස මොකද්ද මට කරන්න පුළුවන් දේ වෙනුවෙන් ඔබ ගිහින් සත්‍යක්‍රියා කරන්න භාග්‍යතුන්හස සත්‍යක්‍රියා කියන්නේ මන් දන්නේ නැහැ ඒක කිව්වා ඔබ ගිහිල්ලා කියන්න ඔබ සතුන් මැරුවේ නැහැ කියලා භාග්‍යතුන්හස මේ අද්දිකේ තරම් කාගේවත් අත්වල ලීට ඇවිල්ලා නැතු වේදී මං කොහොමද කියන්නේ කියලා ඔබ කියන්නේ ආර්ය ජාතිය යම් දවසක ඉපදුනාද එදා ඉඳලා සතෙක් මැරුවේ නැහැ කියලා ආර්ය ජාතිය පන්නා කියන්නේ මොකද්ද සුවාන් වුණා දැන් හනික කියන ගිහල පිරිස එහාට මෙහාට කළා දැන් අර විලාප දෙන අම්ම ළඟට ගිහිල්ලා මේ අඟුලිමාල රහතන් වහන්සේ කියනවා යතෝහම් භගිනි ආර්යය ජාතිය ජාතු නාවිජානාමි සම්තිච්ච පානං ජීවිත අවෝරූපීත කියනවා සොහයුරි මම මේ ආර්ය ජාතියේ ඉපදਿੱත් දා ඉඳලා මේ දක්වා සතික් මරු බව දන්නේ මේක සත්‍යයයි ඒතේන සච්චේන සුත්‍තිතේ හොතු සුත්‍ති ගම්බසාති මේ සත්‍යෙන් ඔබට සැප වේවා දරුවා සුවසේ බිහි වේවා දුක නැති වුණා අර අම්මගේ සුවසේ දරුවා බිහි වුණා බලන්න මේ ගුණයක් සත්‍ය වශයෙන්ම තියෙන ගුණයක තියෙන ආශ්චර්යය ඒ නිසා මේ ආර්ය ජාතිය අපි උපදින තුරු අපිට යන්න තියෙන්නේ මේ කෝලහල තියෙන ලෝකෙ ඉතින් ඒ නිසා අපිට තියෙන එකම ආරක්ෂාව තමයි මේ සෝදාපට්ටි අංග ඇති කර ගැනීම මම මේ මිරික්විලා මහන්සි ගත්තේ පින්වත්නි කියන්නේ මේක වටිනාකම සෝතාපට්ටි අංග ඇති බුදුරජාණන් වහන්සේ දේශනා කළා තමන්ම තමන්ගෙන හරියට පැහැදිලි කර ගන්නවා කිව්වා තමන් අපාය යන්නේ නැහැ කියලා තේරුම් ගන්න මේ බොරුවට කියෝන එකක් ගැන නෙමෙයි බොරුවට කියුණා ඉන්න ඕනේ අනේ වන්න යන්නේ නැහැ අපාය කියලා මේ කුඩු කේඩුකම් කෙලවරන්නේ ඒක නෙමෙයි මේ කියන්නේ මේ හැබැයි හැබැයි එක මොකද්ද තමන් තමන්ව හඳුන ගන්න ඕනේ මම දෙවියන් අතරට යනවා කියලා ඒක ලෝකෙට කියන්න ඕනේ නැහැ ලෝකේ දන්නේ නැහැ මිනිස්සු වාද කරන්නේ ඔබ ඔබ කටින් කිව්වොත් ඔයා කොහොමද දන්නේ කියලා ඉරිසියත් කරයි එච්චර මිනිසුන්ගේ තියෙනවා ගැමි සුවඳ කියන්නේ මං ඉරිසියාවට එච්චර තියෙනවා ඒක මොකද ගැමි සුවඳ කියලා මට වෙන එකක් ගැන හිතා ගන්න බෑ කොස් පොලොස් වලට කියන්නේ ගොයන් වලට කියන්නේ ඇයි එක ගෙදරක කෙනෙක් කී අනිත් ගෙදර මිනිස්සුන් දියුණු වලට කැමති නෑ මං දැක්කා මේකට තමයි එහෙනම් ගැමි සුවඳ කියන්නේ කියලා එතකොට ඒ නිසා මේ ගුණ කියනේ අපි උතුම් දේවල් හංගගෙන ඉන්න ඕනේ එතකොට බුදුරජාණන් වහන්සේ කෙරෙහි හිත පහදවා ගන්න ධර්මයේ කෙරෙහි සිත පහදවා ගන්න සංඝයා කෙරෙහි සිත පහදවා ගන්න ඊළඟට සීලේ හොඳට පිළිටන්න පුරුදු වෙන්න මේවට අනුග්‍රහ කරන්න තමයි අපි මේ අපේ සාඛාවල් දාලා තියෙන්නේ මොකද මට මුලින්ම තිබුණේ මේ මට පුද්ගලිකව මේ ධර්මය අවබෝධ කරගැනෙන්නේ හදිසියක් විතරයි. මට මුල්ම කාලේ තිබුණේ මේ හදිසිය. දැන් මං කිව්වේ ඒක අර සද්ධාව එකපාරට ආවා කියලා අපි ඒක පිළිထනකම්ම අපිට හරියට තේරෙන්නේ නැහැ. දැන් මං හොදට මේ ත්‍රිපිටකයේ කියෝකේ ඉඳලා මට මොකක් හරි වෙන පොතක් හම්බ වුණා මේ හිමාලයේ ඉන්න සාධුවරු ගැන. 이르දි බල සම්පන්න සාධුවරු ගැන. මං හිතුවා එහෙනම් මං හිමාලයේ ගියොත් මට ඉක්මනට මේක කරගන්න පුළුවන් වෙයි. බලන්න මොඩකම. ඉතින් මම මේ ඔක්කොම අතහැරලා කොහෙද ගියේ? හිමාලයේ. හිමාලයේ ගිහිල්ලා ගංගා නංග ගායනා කුටියක මං දැන් ඉන්නවා. දැන් මම හැමදාම හැබැයි ධම්මචක්කය කියනවා.
ටික දවසක් යනකොට දැන් මට නිකන් ඇහෙන උදේ පාන්දර බජන් ඇහෙනවා හවස බජන් ඇහෙනවා පැය ගානක් දැන් මට ඇහෙන්නේ එකක් බුද්ධං සරණං ගච්ඡාමි මගේ යෝනිසෝ මනසිකාරය තමයි පින්වත්නි මාව බේරුවේ මට හිතුණා අයියෝ මම මේ හොයාගෙන යන්නේ මොකද්ද යෝනිසෝ මනසිකාරය මට නිකන් හිතෙනවා මං හොයාගෙන යන්න තියෙන බුද්ධං සරණං ගච්ඡාමි නැහැ නේ හැබැයි හිතේ තියෙන දරදඬු ගති බලන්න ඒත් මං ලෑස්ති නැහැ ඒ ක්‍රමයේ අතාරින්න මට ඉතින් ගොඩක් වෙලාවට දෙවියන්ගෙන් උදව් ලැබුණා මට රෑ හීනියක්ද මොකද්ද මන්ද චූටි කුටි එක මං හිටියේ අඩි 6 8 වගේ පොඩි කුටි හිටියේ රෑ 12 මාත් ටිකට විතර මං හිතන්නේ සුදු ඇඳගත්තු මෙහෙම රවුල වැවිච්ච කෙනෙක් ආවා කුටියට ඇවිල්ලා ඇහුවා සතුටින් නෙමෙයි නේද කියලා ඇහුවා මං කෝ නෑ කියලා මොකක් හොයන්ද මේ ආවේ කියලා ඇහුවා මං කෝ ධර්මය හොයාගෙන ආවේ ධර්මය හොයන්න මොකටද කියලා ඇහුවා මං කෝ මට විමුක්තිය කරා යන්න ඕනේ ඊට පස්සේ මෙහෙ නෑ කිව්වා ඔය හොයනදී මෙහෙ නෑ කිව්වා ආපහු යන්න ආපහු යන්න ලංකාවට එහෙමම කිව්වා ගිහිල්ලා ආර්ය අෂ්ටාංගික මාර්ගයක් තියෙනවානේ ඒක යන්න කියලා යන් එහෙනම් මම යන්නම් කියලා ගියා එතකොට මම වාඩි වෙලා කල්පනා කරනවා මොකද්ද මේ මොකද්ද මේ ඒ මොහොතේ ඉඳලා මට සම්පූර්ණයෙන්ම හිමාලයේ මගේ හිතින් අයින් වුණා ඊරස් මං අනිත් පැත්තට ලංකාවට ආවා එතකොට බලන්න හරි විදිහට ශ්‍රද්ධාව පිහිටියා නම් මම එහියයිද එතකොට අපි මෙච්චර කැප වෙන ඇත්ත හොයාගන්න යන අපිට තමහරු වැටෙන්න තියෙනවා නම් එතන අපිට දැන් ඒ වෙද්දි මට කල්යාණ මිත්‍රෙක් හිටියේ නැහනේ මේක මෙහෙම කරන්න කියලා හරියට පැහැදිලි කළා දෙන්න කෙනෙක් හිටියේ නැහැ දැන් එහෙදි වුණත් මම කිව්වොත් එහෙම මං හිමාලය යන්න ආසයි කියලා බොහොම හොඳයි යන්න යන්න කියනවා මිසක් වෙන කවුරු ඒක අද්භූතයිනේ ඒ නිසා ඒකට උදව් කළා මිසක් වැඩක් නැහැ ඔයන් දෙපා මේ මෙතන තියෙන්නේ කියලා කියන්න කෙනෙක් නැහැ සමහර කෙනෙකුට කිව්වට දැන් ඒක පැහැදිලි කළා තෝරලා දෙන්නත් එපා එහෙම තෝරලා දී ගන්නත් බෑ එහෙම වෙලා තමයි මම මේ ධර්මාර්ගය හොයන්න පටන් ගත්තේ ඊට පස්සේ දැන් මම තාමත් මේ ඔට්ටු වෙන්නේ මේක අවබෝධ කරගන්නමයි එතකොට සතියක් හොඳට භාවනා කරගෙන යනවා ඊළඟ සතිය ඕන මොකක් හරි විල කඩ කප්පලන පස්සේ මම ওই සිරිපාද කැලේ ගියා එක්ක මම මැරෙනවා එක්ක මේක අවබෝධ කරනවා ඒ පාර ගිහිල්ලා තමයි මට වැරදුනේ ඊ රෝස මං කල්පනා කළා මේකට කරන්න තියෙන්නේ පිනක් රැස් කරන්න මම බුදුන් දැන් පිනක් රැස් කරන්න ඒ වෙද්දි මං හිතන් හිටියේ පින කියලා සල්ලි වීදම් කරලා කරන දෙයක් ගැනමයි මම බුදුන් ඉතින් මට සල්ලි නැහැ මං රසාව කරන කෙනෙකු නෙමෙයි මාව කවුරුත් දන්නේ නැහැ මං දැන් මොකද කරන්නේ මෙහෙම තියෙනකොට මගේ හිතට ආවා අදහස නුඹට මුකුත් දන්නේ නැති වුණාට නුඹට තියෙනවන්නේ හොඳ දහම් දැනුමක් ඔක කියාපන් කියලා ධර්ම දාණය දෙන්න ධර්ම දාණය දුන්නොත් පින රැස් වෙයි කියලා ඊට පස්සේ තමයි මම පටන් ගත්තේ මේ ධර්ම දාණය පටන් ගත්තට පස්සේ ඉතින් ධර්මයේ මිනිස්සු බොහොම ආසා කළා බුදුරජාණන් වහන්සේ ළඟ දේවදත්ත හිටියා වගේ අපිටත් ඉතින් කරදර ආවා ඒක ලෝකේ හැටි ගැමි සූඳ හැම තැනම ගැමි සූඳින් බේරෙන්න සිවුරටත් බැහැ ඉතින් ඒක ලෝකේ හැටි මං ඉතින් කරේ මගේ පාඩුවේ මේ ධර්මයේ කියා දෙන්න වාසි ගන්නවා එතකොට මේ ධර්මයේ මම හිතුවා මෙහෙම බලේ තියෙන්නේ අපේ වචනේ නෙමෙයි බලේ තියෙන්නේ බුදුරජාන් වහන්සේගේ වචනේ ඒ මොකද හේතුව
බුදුරජාණන් දේශනා කළා තියෙනවා එක දවසක් බුදුරජාණන් වහන්සේ විනාඩි දෙකක් වැඩිය ගත්තට කමක් නැද්ද එක දවසක් බුදුරජාණන් 8:58 විනාඩි 4ක් ගන්න නේ බුදුරජාණන් වහන්සේ ධර්ම දේශනා කරනවා මේ ඇස් කන නාසය දිව කය මනසය මේ හය නිදහස් වෙන්න කී කී භික්ෂුන් වහන්සේලාට කියන කියනකොට මේ ආවා මේ කෙවිතක් අරගෙන මේ කුඹුරෙන් ගොඩට ආපු ගොවියෙක් වගේ ඉන්න එක්කෙනෙක් ආවා මේ හරක් දක්කපු එක්කෙනෙක් ඇවිල්ලා ඇහුවා මේ මේක මැද්ද බාධා කළා භාග්‍යතුන් වහන්සේ මගේ හරක් මෙහෙන් ගියාද නුඹේ හරක් නුඹ හොයාගන්න කිව්වා ඊට පස්සේ ආ එතකොට මේ මේ පිරිසව ඇසකරනාසී දේවකාය මනසේ නිදහස් කරන්නද ලෑස්ති ඊට පස්සේ ආනවා ශ්‍රමණේ ඔය ඇස කාගේද බුදුරජාණන් වහන්සේ කෙනෝ මේ ඇස නුඹේ ඔය කන කාගේද නුඹේ ඔය නාසී කාගේද කියලා ආනවා ශ්‍රමණේ ඔය නාසී කාගේද නුඹේ ශ්‍රමණේ ඔය දිව කාගේද නුඹේ ඒ කාලයක් කෙලින්ම එවිලා කතා කළා ශ්‍රමණේ ඔය මනස කාගේද මනසත් නුඹේ ඊට පස්සේ කියනවා එහෙනම් ශ්‍රමණේ දැනගන්න මේ ඇස කන නාසී දිව කය මනස කවුරු හරි මගේ මගේ කියද එයාත් මගේ ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ අහනවා මාර්ය ඇස කන නාසී දිව කය මනස මගේ කියන අදහස යම්කෙකුගේ හිතේ නැද්ද එයින් කෙනෙක් නිදහස්ද එයා මට අයිති නෑ දැක්කද ඒ බුද්ධ දේශනා නැත්තම් අපි මේව අහනවද ඉතින් ඒ නිසා පින්වත්නි මේ මේ කරුණු කාරණා නිසා තමයි අපි අපිට වරින් වර ගුටි කන්නත් වෙනවා නමුත් අපිට බලේ තියෙන්නේ අපේ නෙමෙයි මං කිව්වෙන් එයාව පරාජයට පත් කළා තමයි උන්වහන්සේ ධර්ම දේශනා කළේ බලේ තියෙන්නේ වෙන බලයක් නැහැ දැන් මහමෙවුනාවට සෙනගැදිල යනවා යනවා කියලා සමහරු නෝකඩු කියනවා මම කියන්නේ මහමෙවුනාවට සෙනගැදෙන්නේ නැහැ බුදුරජාණන් වහන්සේගේ ධර්මය යම් තාක් අපි කියනවද ඒ තාක් විතරයි යම් තාක් පිරිස ධර්මයේ හැසිරිනවද ඒ තාක් විතරයි යම් දවසක මේ ධර්මයේ කීම ආතරයේ එදාට මිනිස්සු නැහැ යම් දවසක මේ පිරිස ධර්මයේ හැසිරිලා ආතරයේද එදාට මිනිස්සු නැහැ මිනිසු ඉන්නේ මහමෙවුන වටා නෙවෙයි මිනිස් ඉන්නේ කුමක් වටාද ධර්මයේ වටා ඕකයි ඇත්ත මිනිස් ඉන්නේ මං වටාත් නෙමෙයි අපේ ශිෂ්‍ය ස්වාමිනාසර්ලා වටාත් නෙමෙයි බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ වටා යම් දවසක මහමෙවුනාවෙන් ධර්මයේ කීම ඇතරුණාද එදාට සාමාන්‍ය තැනක් ඉතින් එහෙනම් අපිට අපේ සංඝ පිරිස යම් කිසි ප්‍රමාණයකට යම් කාලයක් මේක අරගෙන යයි. මොකද මම මේ ස්වාමීන් වහන්සේලාට මහන්සි ගත්ත ශ්‍රද්ධාව ඇති කරවා දෙන්න. උන්වහන්සේලා බොහොම දුකසේ ශ්‍රද්ධාවට පැමිණෙන්න මහන්සි ගත්තා. සිල්වත් සංඝ පිරිස බිහි කළා. ඒක මම මගේ ශිෂ්‍යු නිසා කියනවා නෙමෙයි. මගේ ශිෂ්‍යු තමයි. නමුත් භාග්‍යතුන් වහන්සේගේ ශ්‍රාවකයෝ. මගේ ශ්‍රාවකයෝ නෙමෙයි. ඉතින් ඒ නිසා මේ පිහිටපු ආයතනේ ඔබ ආරක්ෂා කරගත්තොත් ඒක රැකගත්තොත් අනාගතයේ ඔබටත් ඔබේ දරුවන්ටත් විශාල රැකවරණයක් වේවි. ඉතින් ඒ නිසා ඔබට මේ කියාපු ඔක්කොම මම දැන් වචන දෙක තුනකින් කියන්නම්. ඉස්සෙල්ලාම මම කිව්වා පුංචි විස්තරයක් සතර අපාය ගැන. ඊට පස්සේ මං කිව්වා ඒකේ තියෙන්නේ සැපක් නෙවෙයි. මොකක් තියෙන්නේ? දුක. මේ දුකට කැමති වෙන්න එපා. ඒකේ මේ කොහෙවත් අපි යන්න ලෑස්ති විය යුතු නැහැ. මීට වඩා සැපසේ ධර්මය කරා යන්න පුළුවන් තැනක් තියෙනවා. ඒ තමයි දෙවියන් අතර. ඒකට ලෑස්ති වෙන්න ඒ අතරේ පුළුවන් තරම් මහන්සි ගන්න සතර අපායට ඇදගෙන යන ප්‍රධාන හේතු නැති කරන්න.
ඒ තමයි සක්කාය දිට්ඨිය. ඉතින් ඒක නැති කරගන්න ධර්මයේ උගෙන ගන්නයි අපිට උවමනා. තමාව පිහිට කරගන්න. ඊට පස්සේ මම කියුවා මොකද්ද කිව්වේ? අර නාදිකාවේ ප්‍රශ්නේ කියලා අර මරිච්ච ගොඩක් විස්තරේ. ඊට පස්සේ මම කිව්වා සෝතාපට්ටි අංග 4 මොනවද ඒ 4? බුදුරජාණන් වහන්සේ කෙරෙහි සිත පහදවා ගැනීම, ධර්මයේ කෙරෙහි සිත පහදවා ගැනීම, ආර්ය සංඝයා කෙරෙහි සිත පහදවා ගැනීම සහ ආරිකාන්ත සීලී මේ ඇති කරගෙන මේ ගෞතම බුද්ධ ශාසනයේ චතුරාර්ය සත්‍ය අවබෝධ කරගන්නට වාසනාව ලැබේවා. සෙසිති ලෝ ගුරු හොඳට හඬ නගල කියන්න. සෙසිති ලෝ ගුරු සම්මා සම්බුදු අපගේ ගෞතම බුදු රජුනේ ශෝක කෙලෙස් නැති සීත නිවන් ඇති අපගේ ගෞතම බුදු රජුනේ විතරාගි ගුණ දරණ රහත් සංඝ පිරිවර ඇති අප බුදු රජුනේ දෝත තබා හිස සාදු කියා මම බැතියෙන් නම දිමි බුදු රජුනේ ලෝකනාථ හිමි ධම්ම රාජ මුනි අපගේ ගෞතම බුදු රජුනේ ඕපනයික ගුණ දරණ දහම් කඳ වදහල අපගේ බුදු රජුනේ රෝග නසා භව ඕඝතරණ කළ අපගේ ගෞතම බුදු රජුනේ දෝත තබා හිස සාදු කියා මම බැතියෙන් නම දිමි බුදු රජුනේ නාග දේව සුර බ්‍රහ්ම රාජ කල සරණ ලැබූ අප බුදු රජුනේ පාප නසා හැම දැහැමි සැපය දුන් අපගේ ගෞතම බුදු රජුනේ සෑම දෙනා අපි සාදරයෙන් නිති සරණ ලබන්නෙමු බුදු රජුනේ දෝත තබා හිස සාදු කියා මම බැතියෙන් නම දිමි බුදු රජුනේ සාදු සාදු සාදු.
අපි පුණ්‍ය ආනමෝදනා කරමු මහමෙවුනාව භාවනා අසපුව මෙල්බර්න් නුවර ඇතිකරන්ට මං අපේ විමල ආයිෂ්මතුන් වහන්සේ තමයි මෙහෙට පිටත් කරලා ඉවි ඉතින් උන්වහන්සේ ඉතාම දුෂ්කර නමුත් සාර්ථක කටයුත්තක් කරලා තියෙනවා සංඝයාට ඉතාම සුදුසු තැනක රමණීය ආසපුවක් හදලා පිළිවෙලකට ක්‍රමානුකූලව වැඩ කරන්න පුරුදු කරලා අවබෝධයෙන්ම ධර්මයේ හැසිරෙන්න පිරිසක් හදලා සෑහෙන වැඩ කොටසක් කරලා තියෙනවා මේ ධර්ම ප්‍රචාරක කටයුතු කරන ඉවිමල ස්වාමීන් වහන්සේ ප්‍රධාන අපේ පින්වත් සංඝ පිරිසට මේ පිනයිති වෙලා උන්වහන්සේලාට තුනුරුවන්ගේ සරණින් දෙවියන්ගේ රැකවරණින් බාධා හිරිහැර නැතුව සුවසේ ධර්මයේ හැසිරෙන්නට ධර්ම ප්‍රචාරය කරන්නට ධර්මය අවබෝධ කරන්නට වාසනාව ලැබේවා ඒ වගේම ගෞතම බුද්ධ ශාසනය ලෝකේ පතල කොට හරින්ට අපගේ භාග්‍යවත් බුදුරජාණන් වහන්සේට ඇරියුම් කළ සහම්පති බ්‍රහ්මරාජය ඇතුළු සියලු බ්‍රහ්මයින්ට ඒ වගේම ගෞතම බුද්ධ ශාසනයේ ලංකාවේ පිහිටුවන්ට මූලිකව කටයුතු කළ ශක්‍ර දේවේන්ද්‍රයා ප්‍රමුඛ සියලු දෙවිවරුන්ට ඒ වගේම මහමෙවුනාවේ භාවනා අසපුවේ සියලු කටයුතු සඳහාත් ඒ වගේම මෙල්බර්න් මහමෙවුනා අසපුවේ කටයුතු සඳහා නිරන්තරයෙන් ආරක්ෂා රැකවරණ සලසා දෙන සතරවරම් මහ රජ දරුවන් ඇතුළු සියලු දෙවිවරුන්ට දිව්‍ය සෙන්පතිවරුන්ට ඇමතිවරුන්ට මේ පින අයිති වේවා අප සියලු දෙනාම යෙහින් රැක බලා ගනිත්වා අප රැස් කළා වූ පින අපි මේ දෙවියන්ට මේ විදියට අනුමෝදන් කරමු මං කිව්වාම කියන්ද සක්කු දේවානමින්දු ඉමං පුඤ්ඤානුමෝදතු සහම්පති බ්‍රහ්මරාජා ඉමං පුඤ්ඤානුමෝදතු ඝටිකාරෝ බ්‍රහ්මරාජා ඉමං පුඤ්ඤානුමෝදතු පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු බුද්ධ ශාසනං පුරිමන් දිසං දතරට්ඨෝ දක්ඛිනේන විරුල්ලකෝ පච්චිමේන විරූපක්ඛෝ කුවේරෝ උත්තරං දිසං චත්තාරෝතේ මහරජා ඉමං පුඤ්ඤානුමෝදන්තු පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු බුද්ධ ශාසනං ඉන්දෝ සෝමෝ වරුණෝ ච භාරද්වාජෝ පජාපති චන්දනෝ කාමසිට්ඨෝ ච කින්නු ගණ්ඩු නිගණ්ඩු ච පනාදෝ ඕපමඤ්ඤෝ ච දේවසූතෝ ච මාතලී චිත්තසේනෝ ච ගන්ධබ්බෝ නලෝ රාජා ජනී සබ්හෝ සාතාගිරෝ හේමවතෝ පුන්නකෝ කරතියෝ ගුලෝ සීවකෝ මුචලින්දෝච විසාමිත්තෝ යුගන්ධරෝ
गोपालो सुपगे धोच खिरिनितीच मंदियो पंचाल चंडो आलवको पज्जुन्नो सुमनो सुमुखो दधीमुखो मणिमानी चरो दीघो अथो सेरिसको सहा एते सेनापति देवा इमां पुण्यानुमोदन्तु पुण्यंतं अनुमोदित्वा चिरं रक्खन्तु बुद्ध शासनं आकाशट्टा च बुम्मट्ठा देवानागा महिद्दिका पुण्यंतं अनुमोदित्वा चिरं रक्खन्तु बुद्ध शासनं चिरं रक्खन्तु देशनं चिरं रक्खन्तु मम परं साधु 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 इवागेम इताम कैपवीमें महांसियें समगें कटेतु करने मेलबर्न महामेवनाव उपस्थान कमिटी सीलु पिंगवतुंट मे पिनायति वीवा मेलबर्न महामेवनाव भावना असपुव इदिकिरीम वेनुवेन श्रमनी श्रमयेन धनेन हा कैपवीमें उपकार कले सीलु पिंगवतुंट मे पिनायति वीवा इवागेम माहट में ट्रटेट वैडम कर अन्न पहासुकं सेलसु सीलु पिंगतुंट में पिनायति वीवा ए सीलु पिंगतुं सपेट पत्वित्वा सुगति सपलबत्वा गौतम ससुने चतुरारि सत्य धर्मे अवबोध करत्वा इवागेम अप मे रसकल सील पुण्य धर्म्यांग अप उब अप सैम कनकुटम इकसी अनमोदंग विला अप सील दिनागेम मेलो जीवित वासनावंत वेवा परलो सुगति सफल बेवा उतुम बुद्धानुभावेन उतुम धम्मानुभावेन उतुम संघानुभावेन देवानुभावेन मे पुण्यानुभावेन उब सील दिनाट बाधा खरदर हिरिहर पीडा नेतुव पिंडहाम करमें धर्मे हसिरिमें सुवसे वासे करंट लबेवा मे गौतम बुद्ध शासने उतुम चतुरारि सत्य धर्मे अवबोध किरीम पिनिस मे सीलुम पुण्य धर्म्यन हेतु वासना वेवा साधु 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 स्वामीन वहांसेलाट वंदना किरीमट मेहम कियान्न ओकाश वंदामि बंते मया कतम पुण्यं सामिना अनुमोदितब्बं सामिना कतम पुण्यं मह्यं दातब्बं साधु साधु अनुमोदामि ओकाश द्वारत्तेन कतं सब्बं अच्छयं कमथ मे भन्ते ओकाश कमामि भन्ते द्वितीयंपि ओकाश कमामि भन्ते तृतीयंपि ओकाश कमामि भन्ते अभिवादनशीलिस्स निच्चं वद्धापचायिनो चत्तारो धम्मा वड्ढन्ति आयुवन्नो सुखं बलं आयुरारोग्य संपत्ति सग्ग संपत्तिमेव च अथो निब्बान संपत्ति मिनाते समिज्जतु पिंगवत्नी अपि दिदास हायसीय श्री संबुद्धत्व जयंती वेनुवेन बुदुरजानन वहांसेट उपहार पिनिस अपि पुरुदु कला मुन गहुनाम पिं वेनकटत् नमो बुद्धाय कियान ए निसा सीरु दिनाटम तिरुवन सरणयि नमो बुद्धाय
नमो बुद्धाय नमो बुद्धाय नमो बुद्धाय नमो बुद्धाय नमो बुद्धाय नमो बुद्धाय नमो बुद्धाय नमो बुद्धाय नमो बुद्धाय नमो बुद्धाय नमो बुद्धाय नमो बुद्धाय नमो बुद्धाय नमो बुद्धाय नमो बुद्धाय नमो बुद्धाय नमो